දෛ කෞරණීය සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි ඊයේ අපේ සාකච්ඡාට පොඩ්ඩක් කල්ප ලැබීමක් කරන්න සිද්ධ වුණා. ඒ නිසා අපේ වැඩ ඉන්න සංඝයා වහන්සේලාගේ කමඨාන් සුද්ධ කරන්න වාර්තා කියවන අවස්ථාවක් ලැබුණේ නැහැ. අදත් ඒ වගේම ඇත්තටම සාකච්ඡා කිවරිච්ච ගම. නමුත් අපිට පටන් ගන්න පුළුවන් අද මේ අපේ පිරිවෙන් ස්වාමීන් වහන්සේලා සම්බන්ධ ප්‍රශ්න වලින් අපි ඊට පස්සේ යන්න බලාපොරොත්තු වෙනවා බ්‍රිස්බේන් වලට. ඒ නිසා අද ඉදිරිපත් වෙච්ච ප්‍රශ්න තියෙනවද? ප්‍රශ්න තියෙනවා නම් කරුණාකරලා ඉදිරිපත් කරන්නයි කියලා සාකච්ඡාවේ නාමයෙන් මම ඉල්ලා සිටිනවා අපේ මාර්ග ස්වාමීන් වහන්සේ. අවසරයි ලොකු හාමුදුරනේ. ඊයේ ධර්ම දේශනාවෙන් පැනනගිච්ච ප්‍රශ්න දෙකක් තියෙනවා ඉස්සෙල්ලා අහන්න. ඊයේ එක අහන්න උනේ නැහැ. ඕස්ට්‍රේලියාවේ පුණ්‍යානුමෝදනාවට අපි ගියපු නිසා. ඒකේ පළවෙනි කාරණාව ලොකු හාමුදුරුවෝ සිහිපත් කළා. සතිය වඩනකොට මේ කර්ම විපාක වුවත් විපාක දෙන්නේ නැතුව අහෝසි වෙලා යනවා කියලා. ඊට පස්සේ මට ඒ වෙලාවේ හිතිච්ච කාරණාවක් මේ බුදුරජාණන් වහන්සේටත් කර්ම විපාක දුන්න නේද කියලා කර්මය අතීතයේ කරපු කර්මයන් බුදු විලත් විපාක දුන්න නේද කියලා මට ඒ වෙලාවේ හිතුණා. ඒක එක ප්‍රශ්නයක්. ඊළඟ ප්‍රශ්නේ ලොකු හාමුදුරුවෝ සිහිපත් කළා මේ සතිය වඩපු කෙනාට මේ ශරීරයේ අභ්‍යන්තරයට ටෝච් එකක් ගැහුවා වගේ දුමකට ටෝච් එකක් ගැහුවා වගේ හොඳට පැහැදිලිව පේනවා. ඒ පේන එකේ මට පේනවා දැන් අර දුම වගේ තියෙන එක පවා වෙනස් වෙනවා. දුම තියෙන එක පවා තංචල භාවයටපත් වෙනවා කියලා භාවනා කරනකොට එහෙම පෙනුමක් එනවා. ඒ කාරණාව එහෙම වෙන්නේ සතිය තවදුරටත් හොඳට වැඩිලා තියෙන හින්දා නේද? ඊළඟ කාරණාව තමයි ඊටත් වඩා එහාට යන්න අපි මේ දැන් සක්මන් කරලා භාවනා කරනකොට හොඳට සතිය අරමුණ හොඳට පැහැදිලිව පේන්න පටන් ගන්නවා. සක්මන් කරන්නේ නැතුව නිකන් වාඩි වෙලා ඉන්න වෙලාවට වේදනාව එනවා, හිතේ මෙහෙ යනවා. සක්මන් කිරීම තමයි මේ මට හිතෙන විදියට අරමුණ බලන්න අර තිරිහන් වීමක් වගේ වෙලා ඉන්නේ කියලා. පළවෙනි කොටස තමයි මේ භාවනා කරනකොට එතනතර කර්ම ගෙවෙනවා කියන එක. ඉතින් කර්ම ගෙවෙන එක කේවල වශයෙන්ම ගෙවිලා යනවද ගොඩක් ගෙවිලා යනවද කියලා බැලුවොත් සර්වඥාන්සේගේ අවසාන භවයේ කර්ම 12ක් පරිසම්දුන්නයි කියලා බුරුම පොතක් ලියලා තියෙනවා. ඉසිකක්කම තිබිලා තියෙනවා, ගලක් වැදිලා තුවාල වෙලා තියෙනවා, කොන්දේ අමාරුවක් තිබිලා තියෙනවා. ඉතින් එතකොට එහෙමනම් කර්මක්ෂය වෙලා නැහැ. කර්මක්ෂය හරහා නිවන නිගණ්ඨනාත පුත්‍රගේ අදහස. බුදුජාණන් වහන්සේ කරන්නන්නේ ඒක දරා ගන්න පුළුවන් මට්ටමට පාත් කරගෙන තියාගෙන එක විතරයි. ඒකට ලියවිලා තියෙන සූත්‍රය තමයි සංකදම සූත්‍රය. සංකදම සූත්‍රය සහ ලෝණඵල සූත්‍ර කියන දෙක සම්බන්ධ කරලා අපේ කටුකුරුන්දී ඥානানন্দ සාංශ ලියපු භාවනා මාර්ගය කියන පොතේ පළවෙනි බණ හරීම විචිත්‍රයි. ඒක ඇත්තටම සතියේටමත් නෙවෙයි වාංගු කරලා තියෙන්නේ ශ්‍රද්ධාවට. ඒ බොහොම ලස්සනට සතියට සම්බන්ධ කරලා ඇගි ඊට පස්සේ පෙන්නනවා භාවනා කරන එකට කර්මඵල දෙනවා වැඩි කියලා. ඒක හොඳට තේරෙන්න පටන් ගන්නවා. ඉතින් යාට සතුටක් ඇති වෙනවා. දැන් ඉතින් වැඩි ඉවර වෙන්න තමයි හදන්නේ. මේක හරියට වර්ෂාවසානයේ කම්පැනියේ ඇතුලේ ඔඩිට් වැඩ යනවා දැන්. ඊට පස්සේ තමයි එක්ස්ටර්නල් ඔඩිට් ඇවිල්ලා මේක අනුමත කරන්නේ. ඒ වගේ තමයි තේරෙනවා නොහිතපු පැති වලින් බැනුම් අහන්න වෙනවා. හිතාප නැති විදියට ලෙඩ රෝගෙ ඉන්න පටන් ගන්නවා. හැබැයි සතිය කැඩෙන්නේ නැහැ. ඉතින් ඒකෙන් පේනවා මේ සතිය සීලම් වැඩ ටික බාර ගන්නවා. අපි ඉස්සර වගේ මේ ඇමතිවරු දාගෙන, සෙක්‍රටරිලා දාගෙන, කම්පියුටර් වලින් කරපු වැඩ ටික ඉතින් කරලා දෙනවා. හැබැයි අර තුවාලේ හොදවුවට පස්සේ වනමුකේ රිදෙනවා වැඩිනේ. තුවාලේට බේත් දාන්න වනමුක බෑදුවා රිදෙනවා වැඩි. ඒක හොඳටම තේරෙනවා. ඒකයි අපි මේ සූරදීර ස්වාමීන් වහන්සේලා මෙච්චර බර අරගෙන වැඩ කරන්නේ. උන්වහන්සේලා දන්නවා බැනුම් ඇහුවට මේක ගිවීමක් මේ සිද්ධ වෙන්නේ. මම අලුතෙන් කර්ම රැස් කරන්නේ නැහැ කියන එකට ස්වර්ණමේ වාක්‍යයක් කියන බුරුමේ පණ්ඩිත ස්වාමීන් වහන්සේ තමන් ඉදිරියට ඒ වගේ අස්වාවධාරණ බැලුමක් ප්‍රශ්නයක් ආපුවාම අලුතෙන් ඒ මතින් කර්ම රැස් නොකර ගන්න එක්කනට තමයි රහතන් වහන්සේ කියන්නේ. මේ මනුස්සයාට බනින්න යන්නෙත් නැහැ, ගහන්න යන්නෙත් නැහැ. දන්නවා ඒක ඔය කාගතරක්දක් නෙවෙයි. මේ මනුස්සයා දැන් ඒජන්ත කෙනෙක් වෙලා මට බයිනවා. හැබැයි ඒ කෙරෙන්නේ මගේ පරණ කර්මයක් ක්‍රියාත්මක වෙන. මේ පුද්ගලයාත් එක්ක දැන් ගැටුනොත් අලුතෙන් කර්ම රැස් වෙනවා. අපි යෝගාවචරය කියන්නේ කාරණා දෙකකට බස්සනවා. කවදාකවත් කාටවත් චෝදනා කරන්න එපා.
කවදාකවත් ඉල්ලීමක් ඉල්ලන්න එපා. කැතයි. කැතයි. භික්ෂුවකට කැතයි. තියෙන දේන් යැපියන් ඒ කාගවත් දෝෂයක් නිසා නෙමෙයි උඹේම දෝෂේ. මොකක් හරි වැරදිලා තියෙනවා උඹේම දෝෂේ. ඉතින් ඒ කාරණාවෙන් බලනකොට හැදෙන භික්ෂුවකට කර්මක්ෂය කරන්න පුළුවන් වීම කියන එක විශාල ශක්තියක්. ඒක සිද්ධ වෙන්නේ සතර සම්‍යක් ප්‍රදාන විතර දෙවෙනි එකේදී. uppannānaṁ pāpakānaṁ akusalaṇaṁ dhammānaṁ pahānāya චන්දං ජනේති වායමති විරියං ආරභති චිත්තං පග්ගණ්ණාති පදහති. ඒ කියන්නේ දැනටමත් ඉපදිලා තියෙන කර්ම ඉවල දාලා. ඒක මනුෂකමේ ශ්‍රේෂ්ඨම තැන. මෙතන ඉන්න එකම රාජ්‍ය නායකටවත් ඒක නැහැ. කිසිම ශ්‍රේෂ්ඨාධිකරණ ශ්‍රේෂ්ඨ විනිශ්චයකාරකටවත් ඒක නැහැ. කිසිම වෘත්තීය දක්ෂකමක් තියෙන එකෙක් ළඟවත් ඒක නැහැ. ඒගොල්ලෝ මේ එනකොටම ඒකට හැප්පෙන්න හදනවා. එන එකත් එක්ක ගැටෙන්න. අපි ළඟ එහෙම ගැටීමක් නැහැ. අපි දන්නවා ඒක වෙන්නේ ලබාවපන් හැටියට තමයි බබා හම්බ වෙන්නේ ආයේ. අපිට කවුරු හරි බනිනවනම් ඉතින් අපි කරපු දෙයක් තමයි. මම කියන්නේ ජීවිතයක් කර්ම නෙවෙයි. මේ ටික දන්නවනම් මහානකමට මැස්සෙක්ගේ කරදරයක් නැහැ. අපි දැනටමත් රහතන් වහන්සේලා. අපි දැනටමත් සක්විති රජවරු. අපිට මොකද මේ ප්‍රාදේශීය රාජ්‍ය අපිට ඕනේ නැහැ. අපිට රහත් වෙලා ඉන්නවනම් පිම්පව මොකටද අපිට? අන්න ඒ මට්ටමට යන්න පුළුවන්. ඒ පිට ගියේ හිත නැවත ආපහු ගැනීම හරහා ප්‍රශ්නක් ඇති කරගන්න නැතුව කර්මක්ෂය වෙනවා කියලා දැනගන්න. අනිත් එක ටෝච් එලියක් අහනකොට පෙන්නන්න මම අදහස් කෙරුවේ ටෝච් එක ගහම මේ බීම් එකක් පේනවා. හැබැයි සීමාව පිරිසිදු නැහැ. ඒක ඇතුලේ අංශු වගේක් නලියනවා. එළිය වැටිච්ච අංශු පේනවා. අංශු නැතිච්ච අංශු නොපෙනෙන පෙනීමක් තියෙනවා. පොඩි නිකන් සලස්මක් තියෙනවා විතරයි. ඒකේ මේ ශරීරයේ කියන බවුන්ඩරි එක නැතිලා යනවා. අපි මේ තියෙන ලෝකේ තියෙන ඔක්කොම ප්‍රශ්න ලොකු සංහසේ දැන් ඔය කියන්න ගියා වගේ නිකාය ભેදේ. ભેදේ බවුන්ඩරිස් මම නෙවෙයි කියන ભેදේ. ඔතනින් තමයි සීල ප්‍රශ්න ඇති වෙන්නේ. උඹත් එකයි මාත් එකයි කියපුවම අපි අත මොකද වේදා ගන්න බැරි? කිසිම වෙනසක් නැහැ. පැවිද්දා නැපැවිද්දා අතර කිසිම වෙනසක් නැහැ. රහත් වෙච්ච කෙනා අතර නැති කෙනා අතර කිසිම වෙනසක් නැහැ. තියෙනවා කියන එක නේද රුතක් පුතක් කියනවා. පුතඥය කියන නෑ කියන එක නේද කියන්නේ. අපි ඔක්කොම රජවරු ඔක්කොම වැසියෝ තුන් සිංහිලේම නෑදෑයෝ. ඒකනේ බුදුරජාණන් වහන්සේ කිව්වේ මම ගාන්ධාරයෙක් නෙමෙයි මම බ්‍රහ්මයෙක් නෙමෙයි දෙවියෙක් මම මිනිසෙක්. ඔබත් මිනිසෙක් නේ. සතියේ ඉන්නකොට බුදුහාම හිතයි මගේ හිතයි එකයි. නැවතත් කියනවා සතියෙන් ඉන්න හැම මොහොතකම බුදුහාම හිතයි මගේ හිතයි එකයි. ඉතින් බුදුහාමර කවුද කියලා බලන්න ඕන සතියට යන්නේ. ඉතින් ඒක නිසා ඒක බලනකොට ඒක ඇතුලේ තියෙන දලියන අංශු ටිකක්. ඒකේ ඒකායන ක්‍රමයක් නැහැ. දැන් ඒකට නෙමෙයි අපි මේ ටයි අඳන්නේ කෝට් අඳන්නේ උපාධි ලැබලා දෙන්න හදන්නේ අනම් මනම් දාන්න හදන්නේ මේ එලියක් වැඩිච්ච මීදුම් මේ අංශු ටිකකටනේ. ඒක එහෙම හැඩයක් ආකාරයක් නැහැ. එතෙන්ට ගියාට පස්සේ තමයි අරයත් අංශුතෝගයක් මාත් අංශුතෝගයක් ඔය දෙක එකතු වෙන්න පුළුවන්. මොකටද මේ කළු සුදු ભેදයක්. මොකටද මේ කොට දිග ભેදයක්. අනුන්තු උලන් සුභා සුභා. ඉතින් අපි ආයෙත් මේ ඇස් වලට ඉන්ද්‍රියට ආවපස්සේ ආයෙත් වෙනසක් තියෙනවා. ආයෙත් සියන්නිකාය තියෙනවා සාමාන්‍ය නිකාය තියෙනවා. ඇතුලෙන් අපි දන්නවා ඔක්කොමලා එකයි කියලා. ධාතු වශයෙන් එකයි. ඉතින් ඒක තමයි දෙවෙනි ප්‍රශ්නෙට දෙන්න තියෙන උත්තරේ. අද ලැබිලා තිබෙන ඊළඟ කමඨහන් වார்த்தාව පට්ටලව වාඩි වී හුස්ම ඉහළ පහළ යන ස්වභාවය දෙස බලන විට හුස්ම හැපෙන බව දැනුනි. හුස්ම ඇතුල් වීම සහ පිටවීම යම් රළු ගතියක් හා දීර්ඝ ගතියක් දැනුනි. එලෙස හුස්ම කෙරෙහි සතියෙන් බලා ඉන්න විට හුස්මෙහි රළු ස්වභාවයක්, සිලිඳු ස්වභාවයක්, හුස්මෙහි දීර්ඝ ස්වභාවයක්, කෙටි ස්වභාවයකට පත්විය. හුස්මෙහි සිලිඳු බව හා කෙටි වෙන අයුරු බලා සිටින විට ඉහළ පහළ යන සිලිඳු හා කෙටි හුස්ම නොදැනෙන මට්ටමට පත්වේ. එම හුස්ම නොදැනීම මා හිතා කරන දෙයක්ද කියා සැකයක් ඇති වෙන බැවින් කෙටි හුස්මක් ගන්නා උත්සාහ කරන බවක් දැනේ. එවිට නැවත හුස්ම පපුව ප්‍රදේශයට ඇතුළු වෙන ස්වභාවය පමණක් දැනුණද හුස්ම පිට වෙන ස්වභාවයක් නොදැනි. එම අවස්ථාවේදී යම් ආලෝක ස්වභාවයක් දැනි. දුමක් සුළඟට මුසු වී කැරකෙනුයේ යම්සේද එම අයුරින් ආලෝකයේද කැරකෙන ස්වභාවයක්
යුත්තේය. භාවනාව ඉදිරියට ප්‍රගුණ කිරීම සඳහා සුදුසු කමටහනක් දෙනමින් ගෞරවයෙන් සිහිපත් කරමි. තෙරුවන් සරණයි. මේක සාරයි. ඒ කියන්නේ මුල් ටික ලස්සනට ක්‍රමිකව ගොඩනගලා තියෙනවා. එතකොට පේනවා හුස්ම සියුම් වේගන යනකොට හිතනවද, හිතලා ගන්නවද, නැත්නම් සකර්මකව අකර්මකව වෙනවද, සවිඥානිකව අවිඥානිකව වෙනවද, සසංකාරිකව අසංස්කාරික වෙනවද කියන ප්‍රශ්න එනවා. ඔය වගේම තවත් වෙන ප්‍රශ්නයක් තියෙනවා. මේක ආස්වාදද ප්‍රසවාසද කියලාත් පේන්නේ නැතුව යනවා. මේ දෙක මෙහෙම එකිනෙකට සම්බන්ධ වෙයි. ඒකකොට යෝගාවචරයට දන්නේ මේ හුස්ම ගන්නවද හෙලනවද කියලා. ඔක රූපනේ. ඔය පැත්ත ගත්තොත් වේදනාවක් ආවයි කියලා හිතන්න. අපි දකුණු දණහිසේ වේදනාවක් ආවා. ඉතින් අපි දන්නවා දකුණු දණහිසේ වේදනාවක් තිබුණාට වම් දණහිසෙත් වේදනාවක් තියෙනවා. ඒක මම ගණන් ගන්නෑ. ඒතකොට මේ වේදනා දෙකක් හැම හන්දියෙම වේදනාවක් තියෙනවා. දැන් එක වේදනාවක් විතරක් ගණන් ගන්න ඒක හිතවිල්ලක්ද නැත්නම් ඇත්තද කියලා බැලුවොත් දෙතිස් කුණපෙම වේදනාවක්. අපි අර එක වේදනාවක් අල්ලගත්තාම ඒකට කොන්දේ අමාරු ආතරයිටි සරකයි මේකයි නංවනක් දානකොට අනික එක හන්දියකටවත් වේදනාව කතා කරන්න වෙලාවක් නැහැ. ඇයි මෙහා මේ බාහිර අරගෙන වැඩේ? ඉතින් ඒ වේදනාව කොච්චර තිබ්බත් කොයි එකද අහුලන්නේ කියන එක කර්ම ශක්තිය හැටියට තමයි සිද්ධ වෙන්නේ. ඉතින් අපි පොඩි ළමින්ට කියනවා භාවනා කරගෙන ඉනකොට ඒ මං නැගිට්ට ඇයි නැගිට්ටේ මට දකුණු කකුලේ වේදනාවක් ආවා බොහොම හොඳයි. ඉතින් හේතුවක් තියෙනවා අනිත් දවසේ නැගිටින්න ඉස්සෙල්ලා බලන්න ඇත්තටම කකුලේ වේදනාව නිසා නැගිටින්නේ. ඔව්. එහෙනම් ඒ වෙලාවේ වම් කකුල පොඩ්ඩක් බලන්න වම් දන හිස. එයා හිනා වෙවි ඉන්නවා අරුට කෙල වෙලා ඌට වේදනාවක් මට වේදනාවක් නැහැ කියලා. ඒක දකින්නකොට ඊට වැඩිය විකාරයක් නැහැ ලෝකේ. අපි දත් 32ක් තියෙනවානේ. රිදෙන දත අල්ලන්නේ කතා කරන්නේ දත් එක්කම කියලා. ඊටු 31 ගැන කතා කරන්නේ කවුද? කවදාවත් කතා කරන්නේ නැහැ. ඒසයි 32කින් අර රිදෙන දත මොකද්ද කියන එක මමයි තෝරන්නේ. ඔය බර්ටන් රසල් කියලා හිටියා දාර්ශනිකයෙක්. එයා ගොඩක් බුද්ධ ධර්ම නෙවෙයි ගොඩක් මේ බටහිර පහළ වෙච්ච හොඳ දාර්ශනිකයෙක්. ඉතින් ආ ගියාලු දත් දොස්තර ගාවට. ලස්සන පුංචි කෙල්ලෙක්ලු හිටියේ දත් ගලවන්න. යවලු සර් මේ කොතෙන්ද අමාරුව තියෙන්නේ කියලා. ඒකලු අමාරුවේ තියෙන මොලේ තමයි. ඒ වුණාට දත ගලවලා දාපන් කිව්වා. ඔය ඔක්කොම වේදනාව තියෙන්නේ මොලේ බව මම දන්නවා දාර්ශනිකයෙක්. උඩ නරක වෙච්ච දත ගලවලා දාපන් කිව්වලු. අපිට ඕනේ දැනක් නරක කරගෙන සවුත්තු කරගන්න පුළුවන්. ඊට පස්සේ සංඥා අරගන්න. දැන් මේ හැමදෝ හොඳද නරකද කියන එක ඊ හැමෝගේ ප්‍රകൃතිය හොඳ නරකයි. මම මේ හැමෝට ආරූඪ කරපේකයි අතර ගලවන්නම බෑනේ. නැත්නම් මේ හැමදෝ හැදෙන්න අරිනවද හදනවද? එමට ලැබුවේ කම්මුණයි කියලා කියමුකෝ. ඔන්නේ හැදෙන්න අරිනවද? නැත්නම් හදනවද කිව්වොත් අපිට හිතෙන එක හදන එක හොඳයි කියලානේ. බුදුහාම කියනවා හැදුවොත් කක්කා. සබ්බේ සංඛාරා දුක්ඛ අහලා තියෙනවනේ. අබ්බේ සංඛාර දුක්ඛ කියන එක අහලා තියෙනවනේ. සංස්කාර කරනවා කියලානේ හැදුවොත් අත තිබ්බොත් වෙනස් කරන්න ගියොත් ඔක්කොම දුක. ඒකට අපි උදේ ඉඳලා හැන්දනකම් සංස්කරණය කරනවා. ඒක අපි හිතලා කරනවද? නැත්නම් උපන්නාට මේලෝ වැනිනවා විනා කියලා කරන්න බැරි දෙයක් හිතා කරනවද කියලා බැලුවොත් අපි මේ කරන හැම එකක්ම නිකන් විකාර ස්වරූපයි. විඥානයක් කියලා එකක් තියෙනවා. විඥාණයෙන් කරන්නේ අර ටෝච් එක ගාපුවම ආලෝකේ වැටෙන අංශුවයි වැටෙන්නේ නැති අංශුවයි වෙන් කරන එක තමයි. හැමතැනම අංශු තියෙනවා. ටෝච් එක ගහපු එක විතරයි පේන්නේ. ඉතින් ඒ ටික දැක්කා කියලා කිව්වට විඥානයේ විසින් තමයි එළිය වැටිච්ච අංශු සහ නැති එක මම සහ මම නෙවෙයි කියලා බෙදා. මේවා සංස්කර හිතාමතා ගත්ත දේවල්ද එහෙම නැත්නම් මේවා ඇත්තටම පවතින දේවල්ද කියලා බැලුවොත් මේ ලෝකේ කිසිම කෙනෙක් ඒක ප්‍රත්‍යක්ෂණය කරලා නැහැ. ඒ ඔක්කොම ප්‍රපංච. මේ රූපේ හරි ලේසි. ඇත්ත නැත්ත පෙන්වන්න පුළුවන්. ඒත් ක්වොන්ටම් ෆිසික්ස් කියන විද්‍යාව ඇවිල්ලා දැන් අවුරුදු සුළු ගාණක් නේ. ආවට පස්සේ භෞතික විද්‍යාවක් නැහැ දැන්. ඕනම දෙයක් ශක්තියක් බවටපත් වෙන්න පුළුවන්. ඕනම ශක්තියක් ද්‍රව්‍යයක් බවටපත් වෙන්න පුළුවන්. අපේ ලොකු සංස ලියනවා ද්‍රව්‍යයෙන් අද්‍රව්‍යම වීම සහ අද්‍රව්‍යයෙන් ද්‍රව්‍යම වීම. නැත්නම් හුස්මක් හට ගන්න හැටි බලන්නකෝ. ඊට ඒ හුස්ම ආයේ නැති වෙන හැටි බලන්නකෝ. කොහෙද සීමාව තියෙන්නේ? අහවල් දෙනින් හුස්ම හටගත්තයි කියලා දැනෙන දැනින් අපි පටන් ගත්තා. ඊට කලින් හුස්ම පටන් ගන්න තියෙන්නේ. ආනිවා මොකද්ද සංකල්පේ මොකද්ද යථාර්ථය කියන එකට ගැඹුරුම පොත ලිව්වේ කටුකුරුන්දේ ඥානানন্দ ස්වාමීන් වහන්සේ. තව ටිකක් කල්යයි අපිට ඒවා කියවන්න ඉංග්‍රීසි පොත කියවන්න ඩික්ෂනරි දෙකක් සුද්ධත් ඉල්ලනවා. සුද්ධත් ඩික්ෂනරි දෙකක් තියන්න කියවන්න. අපි මේ දවසට උදේ ඉඳලා හැන්ද වෙනකන් කරන දේවල් මගේද
නැත්නම් මනෝ විකාරද කියන එක වැදගත් ප්‍රශ්නයක්. ඒක දැනගෙන බලන්න හුස්මේ අගයි මුලයි. දැන් මේ දැනෙන තැන දැන් මේ නොදැනෙන තැන කියන එක පොඩ්ඩක් අල්ලන්න බලන්න. දැනෙනවා කිව්වොත් දැනෙනවා නැත්නම් නැහැ. ඒ නිසා ඒක විවෘතව තියාගෙන රූප ධර්මත් එක්ක ඉදිරියට යමු කියලා කියන්න පුළුවන්. පර්යංක භාවනාව නායක හාමුදුරුවනේ මා පර්යංකේ වැඩ සිටින විටදී මා ඒ වාඩි වී ඉන්නවා යන බව සතියෙන් සිටි. එහිදී මට මගේ පිටිපස්සට හා කකුල් දෙකට වේදනාගෙන දී. එය මගේ ශරීරයට ඇතිවීම හා නැතිවීම මා හොඳින් මෙනෙහි කරයි. ඉන්පසු මා නැවත මූල කර්මස්ථානයට මගේ සිත පමුණුවයි. නායක හාමුදුරුවනි, මාහට ආනාපාන සතිය වැඩිීමේදී මගේ සිත වෙනත් අරමුණු කරා ගමන් කරයි. එහිදී මම ඒ අරමුණු දිහා හොඳින් බලා සිටී. නැවත ආනාපාන සතියට ඒමට පෙර මා මෛත්‍රී භාවනාවට සිත යොමු කරමින් විනාඩි 3ක් 4ක් සිට නැවත මූල කර්මස්ථානයට එයි. සක්මනේදී මා මුලින්ම ලනුපැදුරේ කෙළවරක මුලින්ම හිටගෙන මිනිත්තුවක් වැනි කාලයක් දැන් මා හිටගෙන ඉන්න බව සිහි කරයි. ඉන්පසුව වම දකුණ යනුවෙන් ඉදිරියට සක්මන් කරයි. පසුව ඔසවනවා, ගෙනියනවා, තබනවා යනුවෙන් සතිමත් බවින් සක්මන් කරයි. යම් අවස්ථාවක සිත ශබ්ද හා මතක ඔස්සේ ගමන් කරයි. නමුත් මා නැවත මූල කර්මස්ථානයට සිත පිහිටුවා ගනි. මෙහිදී වැරදි ඇතනම් පහදා දෙන්න නායක හාමුදුරුවනේ. මේ ඉදිරියට කරගෙන යෑමට උපදෙස් ලබා දෙන්න. ඔය දෙපොළෙම සඳහන් කරලා තියෙනවා අර පිටගියේ හිත නැවත අටපොළට ගැනීම සාර්ථකව සිදු වෙලයි කියලා. නමුත් ආපු බව අත්දැක්කේ මොන සාක්කියෙන්ද? ප්‍රත්‍යක්ෂණය කෙරේ මොකෙන්ද කියන පුංචි කෑල්ලක් අඩුවීමෙන්. ඒක මුලින් ඉඳලා අපි මතක් කරා. ඉතින් ලියපු ස්වාමීන් වහන්සේ කැමැතිද කියන්නේ සක්මන් කරිනට පිටගියේ හිත නැවත සක්මන්ට ආවයි කියලා දැනගත්තේ මොකෙන්ද කියලා? අවසරයි නායක හාමුදුරනේ. මම සක්මන් කරන ඉතින් නායක හාමුදුරනේ මම මුලින්ම දැන් සක්මන් කරන්නට කලින් මේ පැදුරේ ඉන්නවා. ඉඳලා සක්මන් කරනකොට මගේ හිත සද්ද වලටත් සිතුවිලි වලටත් යනවා. ඊට පස්සේ නායකහාරය මට දැන් තේරෙනවා මේ මම කරන සක්මන් මට දැනෙන්නේ නැති වෙලා යනවා. මොකද මගේ අරමුණ එළියේ තියෙන්නේ. ඊට පස්සේ නායකහාරය මම ආයෙ පොඩ්ඩක් මේ හිත නතර කරගන්නවා. කිසිම අරමුණක් නැතුව. ඊට පස්සේ මම ආයෙ මම ඇවිදිනවා වම දකුණ ඔසවනවා, ගෙනියනවා, තබනවා කියලා ආයෙ මම සිත එක්තෙන් කරගෙන තමයි මේ සක්මන් කරන්නේ. ඊට පස්සේ නායකහාරය ටිකක් වෙලා යද්දී ඒකත් මට සාමාන්‍ය වෙනවා. ඔය මාතුකා පැන්නුවා. පිටගියේ හිත නැවත සක්මන්ට ආවේ වමටද දකුණටද කියලා මොකෙන්ද අත්දැක්කේ? මොකෙන්ද දැනගත්තේ පිටගියේ හිත නැවත මම බලාපොරොත්තු වෙච්ච සාර්ථකයි උත්සාහය ප්‍රයත්නයේ සාර්ථකයි කකුලට ආවයි කියලා දැනගත්තේ කොහොමද? ආයේ කකුලට හිත කියා මම මේ හිටගෙන ඉන්නවා කියන්නේ. ඒක කියන්න ඕනේ වමද විලුඹද මොකද්ද දැනුනේ කියලා ඒ වෙලාවට දැනෙච්ච දේෙන් තමයි උසාවියට ඒත්තු ගන්නන්නේ. එහෙමයි. එතකොට අපි දන්න ඕනම තැනක හිත පිට ගියාම නැවත ගැනීම මගේ කෘත්‍යයක්. කිසි කෙනෙක් ගුරුවරයෙක් නැහැ. ගත්තව තහවුරු කරගෙනයි මම වැඩ පටන් ගන්නේ. ගත්තයි කියලා හිත කිව්වට මම ගණන් ගන්නෑ. ඒ තහවුරු කිරීම තමයි මේ සද්ධාව කියලා අපි අදහස් කරන්නේ. විශ්වාසය කියලා අදහස්. ඒක මේකේ ලියවිලා නැහැ. දැනගෙන තිබිලා තියෙනවා. අනිත් දවසේ ලියනකොට කියන්නේ මම සක්මන් කර හිටියා. මට ඒකට මේ විදිහට වම් දකුණ තේරෙනවා. සද්දයකට හිත ගියා. ඊට පස්සේ මම දැනගත්තට පස්සේ මම ආපහු අරමුණට ගත්තා. ගත්ත බව දැනගත්ත ඒ වෙලාව මට දකුණු විලුඹ පොළවේ වදිමින් තිබුණා. නැත්නම් ඇඟිලි වදිමින් තිබුණා. එහෙම නැත්නම් මට දණහිසේ වේදනාවක් දැනුණා. කියලා ඒ නැවත පැමිණීම හැම වෙලාවෙම සලකුණක් තියෙනවා. ආන්නේ සලකුණ ප්‍රකාශ කරන්න පුළුවන් තරම් තීක්ෂණ භාවයක් තියෙනවනම් ඕනම ප්‍රශ්න පත්‍රයක ප්‍රශ්න තේරුම් ගන්න පුළුවන්. එහෙමයි. අපි මේ ප්‍රශ්න තේරුම් ගන්න නැතුව උත්තර ලියන්න ගියාට හරියන්නේ නැහැ. ඉතින් ඒ කැලි දෙකත් ලියලා ඒ කැලි දෙක දාන්න පුළුවන් නම් මේ කමටහන් වාර්තාවට බොහොම හොඳයි. ආයත් නායකහල දැන් එහෙම දකුණ වම දකුණ කියලා තියලා එයද්දි මං ඔසවනවා ගෙනියනවා තබනවා කියලා තියලා ටිකක් කළා ඇද්ද මට ඒක දැන් සාමාන්‍ය දෙයක් වෙලා. ඊට පස්සේ නායකහර මං කරන්නේ පැදුරේ මෙහෙම මැදට තියා ගන්න කකුල.
එතකොට මට වේදනා ඒ කියන්නේ මේ දැනින් දෙකක් එනවා. ටයිල් එකට තියෙනකොට සීතල වේදනාවකුත් මේ පැදුරේ තියෙනකොට මේ ඝනකමකුත්. ඒතර නායක මම සිත එතෙන්ට යොමු කරගෙන තමයි දැන් යන්නේ මේ දාර. ඒ වුණාට ඒකට විවේචනයක් තියෙනවා. අර සාමාන්‍ය වේගන ගියොත් තමයි සක්මන නොදැනී යන තැනට යන්න පුළුවන්. අපි ආය අලුත් කරනවා පැදුරේ භාගයක් පාගලා. ඒ කියන්නේ අපිට ගෙවෙන දෙයට අපි කැමති නැහැ. මම හිතේ නායකාර මේක තමයි කමට අනුත කරනවා කියන්නේ. ඔය විචිත්‍රව කිව්වේ නැත්නම් මේ අහගෙන ඉන්න කෙනෙකුට තේරෙන්නේ නැහැ. අපිට හුස්ම ගෙවිගෙන යනකොට අපි පිම්බි මැකිලින් බලනවා. එහෙමයි. එහෙම නැත්නම් නාසිකාග්‍රේ නැත්නම් පපුව බලන්න යනවා. ඒ කියන්නේ අපිට අර ගෙවෙන හුස්ම පේන්න බෑ. ආනාපානය තිබේම සිද්ධ වෙන්නේ සාමාන්‍යීකරණය වෙනකොට අපි ඒක විශේෂණය කරනවා. ඕක තමයි සංස්කරණය කියන්නේ. ඕක තමයි දුක දෙන්නේ. ඕක තමයි කර්ම රැස් කරන්නේ. මේ ගෙවෙන්න හදනකොට ආය අලුත් කරනවා. මුචික් සංසාරේ ඕකමයි කරලා තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මේ ට්‍රැක් එකේ මේ සක්මණේ මේ දෙන ගමන් මේක ඊයා විශ්ින් ගාගෙන යනවා මම බලන්නේ. ඒතර මම කරන දේ තමයි නොකරන එක. දැන් මම භාගයක් පැදුරයි භාගය ස්ටයිල් කරන්න හදනවා කියලා කියන්නේ මම ඉස්සරහට ඇවිල්ලා අර මේ ඇති වේගන යන නිවන මකලා මම ස්ථාවර කරනවා. ඉතින් ඒක දෙයියෝ කිටින් කරන දෙයක්වත් මගේ තකතිරුකමනේ. මගේ තෘෂ්ණාවනේ. දැන් මේ වගේ කමඨාන සුද්ධ වුනේ නැත්නම් ඒක පේන්නේ දක්ෂකමක් විදියට. දැන් හොඳට තේරෙනවනේ අලුතෙන් කියලා අර බත්තලිය ඉදිගෙන එනකොට ඇල්ලතර එකක් වක් කරනවා. වක් කරම මේ කුදන් ගහනවා. එහෙම තැම්බෙන්න අරන එකයි තියෙන්නේ. ඒකයි ඔය දවස් 10ක් දෙන්නේ. ඔය රත් වෙන ගත්තට පස්සේ වැහුම් අරින්න යන්න එපා. පැයි ඉදිරියද කියලා බලන්න. දමලා අරින්න ප්‍රෙෂර් කුකර් එකට දාපු කඩලා ඇට ටිකක් වගේ තැම්බෙනවා මදේට යනකම්ම තැම්බෙනවා. ඒක යනකොට බාධා කරන එක තමයි අපි මේ වළක්වන්න හදන්නේ. හොඳයි අපි විනාඩි 25ක් විතර අරන් තියෙනවා අපේ මේ නේවාසික සංඝයා වෙනුවෙන්. අවසරයි නායකයන්. එතකොට නායකයන් දැන් එහෙම්ම පැදුරට අපි වෙන දෙයක් කරන්නේ නැතුව අඩි තියන්න තු අර ඒ යන සක්මමේම යන්න කියලා නේද නායකයන්? එහෙමද කියලා මොකද කියන්නේ සබාව? දැන් මේ ආමතුර එහෙමමද කරන්න ඕනේ කියලා. නෑ ඔය ආමතුරගෙන් අපි නෑනේ. අපේ කවුරු හරි අපේ පොඩි ශිෂ්‍ය ස්වාමීන් වහන්සේලා කවුරු හරි මේ ශාන්ති අහන එකට උත්තර දෙන්න කැමතිද? මොකද කරන්න ඕනේ? මයික් එක ගිහලා තින් මේ ආමතුර කවුරු කතා කරවමු ටික. දැන් ඉස්සෙල්ලාම කියන්න ඕනේ ප්‍රශ්නේ මොකද්ද කියලා. ඊට පස්සේ කියන්න ඕනේ මගේ මතේ නැත්තම් උත්තරේ මොකද්ද කියලා. නෑ මේ බැංගිරි විසි වෙන්න කියලා නෙමෙයි කිව්වේ කතා කරන්න කියලා කිව්වේ. මොකද්ද ප්‍රශ්නේ? නායකාන්දරනේ ප්‍රශ්නය ඒ භාවනාව ඒ විදිහටම දිගට කරගෙන යන්න ඕනද කියන ප්‍රශ්නය ඇහුවේ. මං දෙන උත්තරය ඒ භාවනාව සාමාන්‍යකරණය වෙනකොට තමන් විසින්ම ඒ සාමාන්‍ය වෙන භාවනාව පිළිබඳව මෙනෙහි කරන්න කියන අදහස. දිගට කරන්නයි කිය. දැන් කරන්න ගිය එක නෙමෙයි මයික් එක ගත්තට පස්සේ සම්පූර්ණ කෝල වුණා. ප්‍රශ්නෙත් මතක නැති වුණා. ඒකම තමයි මටත් කරන්න ඕනේ. බලා අයියලා වගේ නැටුවට ස්ටේජ් එකට ගත්ත ගමන් මොකක්වත් නැහැ. භික්ෂුවක් කියන්නේ සෙල්ලමක් නෙමෙයි පුතෝ. කොයි වෙලාවෙ ගණියෙත් දන්නේ රජකමට. ඒක උදාාර ලීලාවෙන් මේ නිග්‍රෝධ සාමණේර නැග්ග වගේ නගින්න ඕනේ සිංහාසනෙ උඩට. හැගලා ආමුදුන් රජු උස්සලා තියයි උඹ. එයා දෙනවා උබ අඤ්ඤාඤ්ඤ නිසිත ආරාධයන්ති සද්දම්ම යෝගක්ඛේමං අනුත්තරං කියලා දෙන්නේ රජුරවන්න මේ හදාගෙන ගිය බණක් වගේ දෙන්න ඕනේ. ඒ නිසා සක්මනේ ඇවිදිනකොට සාමාන්‍යකරණය වෙනකොට මට කම්මැලි නිසා මම පැදුරෙන් භාගයයි උළු කැටේ භාගයයි තියලා අලුත් කරගෙන ගියා. ඉතින් ඒකට මම සුද්ධ කරා. ඒතර ළඟ හිටපු හැමරට සුද්ධ වුණා. ඊට පස්සේ ආයෙත් යහමනෝන ඒකම දිගේ ඒකට සුද්ධ වෙච්ච හැමරෝ කෑ ගහනවා. මම කිව්වා නෑ පොඩ්ඩක් ඉන්න. සුද්ධ වෙච්ච නැති හැමරෝ කෙනෙක්ගෙන් ගන්න. යාමතු ආයෙ මුලක ඉඳලා පටන් අර ගන්නවා පයික් එක පියලා මූණ පියලා නංගරලා පැංගිරි විසි වෙලා උමරි පපා කොමල පපා ඒතකොට කියනවා සාමාන්‍යකරණදී එහෙම මෙනෙහි කරන්න යන්න කියනවා ආමුදුන මතක නැහැ ප්‍රශ්නෙත් මතක නැහැ මොකක්වත් මතක නැහැ එතෙන්න තව භාවනාව ඇවිල්ලත් නැහැ නේ මේ කරගෙන යනකොට සක්මන සාමාන්‍යකරණේ මට්ටමට ඇවිල්ලා තියෙනවා සාමාන්‍ය දුරකට ඇවිල්ලා තියෙනවා ඒ තරම්ම දියුණුවක් නැහැ තාම ඒක පේනවා මූණෙන් පේනවා මූණෙන් පේනවා ඒකට උපදෙස් දෙන්න තරමට දැනුමකුත් තියෙනවා. අන්න ඔය දෙක කැරි දෙකට කපලා අපි පෙන්නනවා විභේදනය කරලා ඒ විභේදනය කරන ශක්තිය හැම කෙනෙකුටම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි යනවා බ්‍රිස්බේන් වලට.
එරුවන් සරණයි ගරු ස්වාමින් වහන්ස. අද 2020 දෙසැම්බර් මාස 28 වෙනිදා බ්‍රිස්බන් නුවර දසදින නේවාසික භාවනා වැඩමුළුවේ ප්‍රශ්නෝත්තර වාරයේ 5 වන දවස. අද දවසට සිංහල මාධ්‍යෙන් ප්‍රශ්න 7ක් සහ ඉංග්‍රීසි මාධ්‍යෙන් ප්‍රශ්න 1ක් ලැබිලා තියෙනවා. Zoom සහ ඊමේල් හරහා ප්‍රශ්න 3ක් ලැබිලා තියෙනවා. සිංහල වාර්තා අතරින් වාර්තා 5ක් භාවනාව සම්බන්ධවයි, වාර්තා 2ක් ධර්ම දේශනාව සම්බන්ධවයි. ඒ සියලු වාර්තා සභාගත කිරීම සඳහා මම ඔබ වහන්සේගෙන් දෙපා නැමද අවසර ඉල්ලා සිටිනවා. මුලින්ම ඉංග්‍රීසි මාධ්‍යයෙන් ප්‍රශ්න ඉදිරිපත් කිරීමට ඔමේ පුතාට ආරාධනා කර සිටිනවා. ස්වාමීන් වහන්සේලාගෙන් අවසරයි. With respect to you, Most Venerable Bhante, I would like to present the questions in English for today, the 28th of December 2020. There are 3 questions in English, of which all 3 are related to the practice. First question. Most Venerable Bhante, I wish to write the progress of my sitting meditation on the 5th day of the retreat. I continue to experience the breathing becoming subtle and disappearing and images appearing at times. This process gets interrupted by an influx of thoughts or going into a sleep mode. However, I manage to come back to sati state pretty quickly, where I don't feel the breath anymore. My question for you, Venerable Bhante, is what would be the next step when I manage to sustain the above state? Should I consider that state as the baseline and try to observe the incoming thoughts with an analytical mind? Is this a vipassana state? Or am I still in a too early stage to do such a thing, as I am still new to the practice? I would appreciate your kind advice on the appropriate pathway for me moving forward. P.S. The discussion regarding and including the sati for national education was very valuable. This was exactly what we missed in our school days in Sri Lanka. I appreciate your valuable leadership in this matter, hoping for the positive results in the future. Teruvan Saranai. Today also there's a Chief Sanganaga came and we were discussing till 1 o'clock in Sri Lankan time. He also appreciated what we are doing, and I told, more than the understanding of Tipitaka Dhamma, more than understanding the authority, the mindfulness is the super glue. Whenever the mindfulness comes into being, it is uniting all the parts. Being mindful, we know nothing. But we become a super glue. So whenever you try to mindful, even the children or parents or family members, they become the super glue. Present day society is completely scattered. No family. So super glue. Thank you very much for your appreciation. As far as the question is concerned, don't worry about the vipassana. What I am going to say is, breath is also flux. It is continuing. When it's happening, flux of pain can happen. Flux of thoughts can happen. Flux of sounds can happen. Then we know we are not in the proper track. And no harm, because whenever you come to know, you can at least come back to the breath, maybe after a little circulation. The coming back process is called resilience. That is the maturity of meditation. How long will it take to come back home? That I call way back home. And maybe from a thought, maybe from a sound, maybe from a pain. And when you come back, don't expect that not to happen. It can happen again. So you can have 4 perspectives. One thing, no thoughts, no pain, no sounds, you are with the breath, you know you are in the breath. And the second thing is, with sounds, with thoughts, with pain, but you know breath is at your eye shot. Whenever possible, you can go there. The third perspective is, you can be with the thought, with the pain, with the sounds, at the distraction, and still look at the breath. Early one knows you are in the breath and looking at the thought. Now you are in the thought, looking at the breath. Or completely you in the thought. No mention about the primary object. So 4 versions. All 4 versions become equal when you do vipassana. Or when you achieve vipassana. So now you know only breath, no thought. Breath with thought.
Continue, and one day you can with the thought and look at the breath. Sometimes at the very advanced level you are with the thoughts, no problem. Just be with the breath. Just like a thought, just like be with the breath, thought, just like be with the breath. I hope you understand. We are moving to the Singlish question. ස්වාමින් වහන්සේ Zoom වලින් හම්බෙච්ච ඉංග්‍රීසි ප්‍රශ්න දෙකක් තියෙනවා. ඒ දෙකත් කියලාම ඉන්නද? හොඳයි. The first question from Zoom. Dear Venerable Sir, my primary object is focusing on the soles of the feet. I started walking and felt the chill in the tile floor. I went about 9 steps forward and 9 steps back. I could hear the sounds in the environment, vehicles on the road on and off, bird sounds, but more predominantly the quietness in the environment. It was pleasant and pure. For a while I felt that quietness. The mind did wander to the past, but fell to the feet again, and focus was on the feet. Thoughts came. There is always a pulling force towards the thoughts, but I can think, and the next moment I can come back to the feet. While walking like this, I felt a vibration arising from my back spine and moving upwards, and stopped at the intersection of the neck and throat area. Sometimes it moves up, and sometimes it oscillates near the shoulder blades. At this stage, I felt like sitting down and closing my eyes. But to respect the timetable, anyway, I continued walking, feeling the soles of the feet until the gong was hit. Please forgive me if there are errors in the report. May you live a long and healthy life. Much merits. End of the report. So while walking, with the thought happens, if you are a disciplinarian, you hate thoughts. So you feel that it's distracted, mindfulness distracted, you are doing something wrong, you feel guilty. Of course you are guilty if the thought is intentional, if the thought is volitional, if the thought is willful. But you can see thoughts are not intentional. I mean most of them. So therefore you have no rights to get discontented. The main thing, instructions is given, don't react to thoughts. When they happen, you come to know I am with the thought. When it is gone, you know you are back with the left leg and the right leg. Likewise, just see, coming and going of thought is no one's agenda. And worrying about them and becoming regretful is your foolishness, your ignorance. So make up your mind, go prepared, thought may happen, pain may happen, sounds may happen. Don't worry, it is like a road you are driving, there are other vehicles are moving. Don't worry. Don't think that only your vehicle must be there. If you are a king or if you have a parade, if you have an escort, yes. But we are normal citizen Jones. It can happen, so simple answer is be prepared. We are moving. The second Zoom question from the same yogi. Dear Venerable Sir, every sitting experience is different, and I have chosen this one. My primary object is the breath. I close my eyes and sit comfortably like a pyramid, and then put my attention to the breath. My focus goes to the tip of the nose, and I feel the in-breath and out-breath. I can keep doing this for several times, and the body relaxes. And I notice this by certain stiff areas starting to ease. Then I sense as I come close to this vast, dark, quiet, and then I get absorbed into it. Just before absorption, I can choose to feel the breath if I want to, but feel as if I have come to a gate and see the other side. Anyway, I stay here and the boundary of the body starts blurring with a sense of pain and then vanishes. A thought or pain might trigger this to come out. When I come out of this state, I find it irritating to put my attention to anything such as writing or reading. I like being isolated and at times not even going out of the house. Please excuse me if I have errors in my report. Your advice is much appreciated. May you live a long and happy life. Much merits. End of the report. Yeah, you start with telling each and every sitting is different.
But one day you will understand each breath is different from the next breath. Each in-breath is different from the second in-breath. Each out-breath is different from the second out-breath. So that is the way our mind become very sharp. For everything is, that means you are ready to change. You are ready to accept the change. Otherwise, you will complain, sitting to sitting is changing, breath to breath is changing, in-breath to out-breath is changing. But the Buddha is provoking you to see breath to breath, in-breath to out-breath, in-breath to in-breath, out-breath to out-breath. These changes are the sharp mind. So therefore, if you go prepared with this anicca sanya, that is notion of impermanence, you will see each and every thought moment is energizing you, you get charged. How much it is manifested in the phenomena, so please go prepared and your report will be very juicy, very sappy, because so much of thing you can observe if you go prepared. We are moving to the next. අපි යනවා සිංහලයට. ප්‍රශ්න අංක 1 අතිගරු ස්වාමීන් වහන්ස පරයන්ක භාවනාවේදී මාහට බොහෝ විට සතිය වැඩෙන්නේ කාය, චිත්ත, වේදනා, ධම්ම යන අනුපස්සනා පිළිවෙලටය. මේ අතුරින් වැඩියෙන්ම ප්‍රකටව දැනෙන්නේ චිත්තයයි. ගොරෝසු සිතුවිලි ක්‍රමයෙන් ගෙවි ගිය පසු සිත තුළ නොයෙකුත් සංවාද වරහන් ඇතුලේ මගේ නොවන වෙනත් කටහඬවල් වලින් ඇසෙන්න පටන් ගනී. මේවා මගේ ජීවිතයට අදාළ ඒවා නොවේ. මම මේ දෙස පිටස්තර කෙනෙක් ලෙස ඔහේ බලා සිටිමි. තවත් විටක කිසිවක් නොදැනෙන තැනක සිට තිගැසී පියවි සිහියට පැමිණෙමි. මේ සිදුවන්නේ යම් රූප සංඥාවක් හෝ ශබ්ද සංඥාවක් දර්ශනය වීමත් සමගය. මේ අවස්ථාවේ සිත ඊතා පැහැදිලි බව දැනේ. ධර්ම කරුණු નિરાයාසයෙන්ම සිත තුළට ගලා එයි. නමුත් භාවනාව ඉන් ඉදිරියට නොයයි. මෙම අවස්ථා මම කලක සිටම අත්දකිමි. ධර්ම දේශනා හරහා විමෝක්ෂ ద్వාර 3ක් වරහන් ඇතුලේ අනිමිත්, ශුන්්‍යත, අප්පනිහත ලෙස අසා ඇත්තෙමි. මේ වයින් මාහට ගැළපෙන විමෝක්ෂ ක්‍රමය දැන ගැනීමට අවශ්‍යය. අනුකම්පා කර මාහට පහදා දෙනු මැනව. තෙරුවන් සරණයි. වාර්තාවේ අවසානය. ඔය ඇත්තට මේ විමෝක්ෂ තුන සඳහන් වෙන්නේ යම් කිසි කෙනෙක් අර අනාගාමී මට්ටමක ඉඳලා දවස් 7ක් නිරෝධ සමාපත්තියෙන් නැගිටට පස්සේ ওই තුنين එකට තමයි යන්නේ. ඒ කියන්නේ ඒක ගොඩක් අර පෝල් වෝල්ට් එකේ අන්තිම පිම්ම ගහන එක වගේ තමයි. නැත්නම් මම හිතන්නේ ඒකට ලේසි කියලා උත්තරයක් දෙන්න අපේ චරිත තියෙනවා වේදනා චරිත, සංඥා චරිත, සංස්කාර චරිත කියලා. කායानुපසනාව යම් ප්‍රමාණයකට අපි ගිය ගමන් ওই තුنين එකට වැටෙනවා. ඉතින් මේ චරිතේ බලනකොට වේදනාව ගැන කතා කරන්නේ නැති චරිතයක්. සංඥා සංස්කාර දෙක ගැනයි කතා කරන්නේ. මේ සංඥා ගැන කතා කරන එක මෙයා නම් කරගන්නේ චිත්තානුපස්සනාව කියලා. සංස්කාර ගැන කතා කරන එක කියන්නේ මම නොකවත් නැත්තෙන්ට යනවා ආය සද්දයක් කියලා ගැසිලා එනවයි කියලා. ඉතින් මේ විදිහට වේදනාව නන් නෙවෙයි හැබැයි මේ සංස්කාර සංඥා විඥාන සංඥා සංස්කාර කියන දෙකෙන් පටලැවෙනවා. ඉතින් ඒ නිසා දැනගෙන ඉන්නවා නම් මම අසවල් කෙනෙක්. මට සාමාන්‍ය වේදනා ප්‍රශ්න නැහැ. මට තියෙන මේ හිතේ හොල්මන් ප්‍රශ්න තමයි කියලා. ඒත් ඒක සංඥා වෙන්න පුළුවන් සංස්කාර වෙන්න පුළුවන්. සංස්කාර ගැන පොඩ්ඩක් කියනවා නම් මොකක්වත් නැති සංස්කාර නැතිවීම මරණයක් වගේ අපිට පේනවා. මොනවාරි කරන්න හිතෙනවා. දැන් පොඩි ආමසෝ සක්මණේ භාගයයි පියම භාගයයි පාගනවා. මොකද අර ගානට යන්න දෙන්න කම්මැලි. වෙනසක් කරන්න ඕන. ඉතින් එතකොට පැදුරේ භාගයක් පෑගෙනකොට ඒක සාමාන්‍ය දේ. සිමෙන්තිය පෑගෙනකොට ටයිල් එක පෑගෙනකොට ඔන්න සීතලක් දැනෙනවා. අර යන ගමන වෙනස් කරනවා. මෙන්න මේ හොල්මන තමයි ජීවිතය කියන්නේ. මේ වෙනස් නොකර ඉන්න බැරි ගායක් තියෙනවා. කඩි ගායක් තියෙනවා. කඩි කුලප්පුවක් තියෙනවා. ඒක තමයි මේ සංස්කරණය කිරුවේ නැත්නම් ඒකට කියන්නේ ඥාන විභාගීය සීදීනස ගැනීමක් කියලා. epistemological committing suicide කියලා කියනවා. මුණත් නොකර ඉන්න බෑ අපිට. ඉතින් ඒක තේරෙන්නේ කරනකොට නෙවෙයි. නොකර ඉන්න උත්සාහ කරන්න බෑනේ. එහෙන් ඔළුව නලියනවා, මෙහෙන් අත නලියනවා, මෙහෙන් කට නලියනවා, මෙහෙන් සද්ද වේදනා හිතවිලි, මෙහෙන් වචන, මෙහෙන් ක්‍රියා මේක නිකන් ඩයිනමෝ එකක් වගේ. දැන් හැම කෙනෙක්ම තව කෙනෙක් දිහා බලන පින්නකට කඩිගාය තමයි ඉන්න බෑනේ කියලා බලනකොට කියන එකටත් කඩිගාය තමයි. ඉන්න බෑ.
එනිසා බ්‍රේක් dance දාන නැත්නම් උඩරට නටුන නටන වට්ටක නටුන නට කටිට ගන්න හෙල්ලෙන්නේ නැතුව ඒක තැනක විනාඩි 5ක් ඉන්න කියලා. මැරිලා වැටෙන්නේ. මැරිලා වැටෙන්නේ. ඕන කෙලිකාරයෙකුට කියන්න බයන්න පුළුවන් නම් හෙල්ලෙන්නේ නැතුව ඊටපන් පොඩ්ඩ විනාඩි 5ක් කියලා. ඌ ගියයි පොඩ්ඩක් ගෙදර ගිහලා චූ කරලා එන්නද නෝනාගෙන් අහලා එන්නද කියලා දුවයි. මොන කෙලිකාරයටත් ඕන කෙලිසෙල්ලම් පුළුවන් නිකන් ඉන්න බෑ. ඉතින් ඒක නිසා ඒ සංස්කාර චරිතය. ඒක දන්නේ එක ලොකු දෙයක්. ඒ නිසා අපි යනවා ඊගාව ප්‍රශ්නෙට. ප්‍රශ්න අංක 2. තෙරුවන් සරණයි. මෙය දහම් ප්‍රගුණ කිරීම පිළිබඳ පෞද්ගලික ගැටලුවකි. මම ඔබ වහන්සේගෙන් උපදෙස් ගන්නා පරණ යෝගාවචරයෙකි. සක්මන අනායාසයෙන් කරන අතර පරයන්කයේදී සිතිවිලි කීපයක් පමණක් පැමිණේ. මගේ ගැටලුව වනුයේ COVID-19 පටන්ගත් දිනවල සිට රාත්‍රී 8ට පමණ පවුලේ අය සමග බුදුන් වැද විනාඩි 10ක් පමණ මෛත්‍රිය වඩමි. මෛත්‍රිය වඩන විට මා විසින් බිරිඳට හා ළමයින්ට මෛත්‍රිය කියාදී සිව් දිසාවටම මෛත්‍රිය පතුරවනවා. එවිට මෛත්‍රී කිරණ වලින් අප ඉන්න පරිසරය වැසී යනවා. දැනට මාස කිහිපයක සිට මගේ නිවාඩු දිනවලදී උදේ හා හවස මා සතිය වැඩූ අතර හවස බුදුන් වැද මෛත්‍රිය පතුරවන විට මෛත්‍රී කිරණ මැදින් හිස් අවකාශයක් පෙනේ. දින කිහිපයකට පසු මාහට වැටහුණේ මෛත්‍රී ආලෝකය අරමුණු කළ විට අවශ්‍ය නම් මෛත්‍රී සිටිය හැකි අතර නැත්නම් හිස් තැනට යා හැකි බවයි. මෙම අවස්ථා දෙකින් වඩාත් හොඳ ආරක්ෂාව කුමක්ද යන්න පැහැදිලි කර දෙනමින් ගෞරවයෙන් ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී වේවා. වාර්තාවේ අවසානය. අපිට සතියට ආනාපානෙන් යන්න පුළුවන්. ඊගාවට මෛත්‍රී වඩනකොට ඒ බව අවබෝධයෙන් යන්නත් පුළුවන්. එහෙනම් මෛත්‍රියත් නැති ආනාපානෙත් නැති හිතන ඉන්නත් පුළුවන්. ඔය තුනෙන් වඩා කුසල සතිය, සෙල්ලක්කාර සතිය, දක්ෂ සතිය මොකද්ද කියලා ඔය කියන එක නට තමයි තේරෙන්නේ. ඒ නිසා මේ අවස්ථා තුන බලන්න තුනේ කොයි එකේද සතියේද වඩා කුසලතාවකින් යුක්ත වඩා හුරු බුහුටියක මොකද්ද කියලා කියන්නේ. ඒක වෙන කෙනෙක්ගෙන් අහනවට වැඩිය Tamanටම ලේසි. එච්චරයි අපිට අවශ්‍ය. අපිට අවශ්‍ය කරන තියෙන්නේ ආනාපානේ හරහා හෝ මෛත්‍රී භාවනා හරහා හෝ හිස්තන හරහා හෝ සතිය වඩණ්ඩයි. සතිය ඊටු ටික කරලා දෙයි. ඒ නිසා සතියේට අනුග්‍රහ වෙන දෙයට අනුග්‍රහ කරන්න කියලා පොදු උත්තර දීලා අපි යනවා ඊගා ප්‍රශ්නෙට. තුන්වෙනි වාර්තාව අවසරයි ගෞරවනීය ස්වාමීන් වහන්ස. පරයන්ක භාවනාව. වාඩි වී සිටින ඉරියව්ව හොඳින් දැනගනි. හුස්ම රැල්ල කෙරෙහි සිත යොමු කරයි. නාස් කුහර තුලින් සුළං ඉවතටත් ඇතුළටත් යන බව හොඳින් දැනේ. ස්වල්ප වේලාවකින් සිතට නොඑක් සිටිවිලි එයි. වටපිට ශබ්දද ඇසෙයි. ආනාපානයද දැනේ. ඒ සියල්ලක් සමගින් මා යම් සිහිනයක් වැනි තත්වයක් අත්දකි. එය ඊතා ජීවමානය. ඒවා අතීත සිදුවීම් නොව නමුත් අතීත සිදුවීම් හා සම්බන්ධය. හරියට ඒ දේවල් දැන් සිදුවෙනවා මම ඒවාට ප්‍රතිචාර දක්වනවා වැනිය. ආනාපානයත් ශබ්ද ඇසීමත් වේදනා දැනීමත් සහ සිහිනේ ජීවත් වීමත් එකවර සිදුවෙන වාසේ දැනේ. මේ සියල්ල මගේ පාලනයකින් තොරව සිදුවේ. පැය අවසානයේට ලංවන විට තව ටිකකින් සීනුව නාද වේයයි සිතේ. එම නිසා මට කාලය ගැන හැඟීමක්ද ඇති බව පැහැදිලිය. මේ කිසිවක් මට තීරුම් ගත නොහැක. නමුත් පරයන්කේ අවසානයේ සිතට සැහැල්ලුවක් දැනේ. තෙරුවන් සරණයි. වාර්තාවේ අවසානය. මේවා තීරුම් ගන්න මමෙක් ඉන්න එපාය. ඉතින් අපි බලන මේ ඔක්කොම තීරුම් ගන්න සුපිරි මමෙක් ඉන්නවා. මේ මමයාගේ වැඩද නැත්නම් මමයාට වෙන වැඩද? මමයා කරන වැඩද? මමයා වෙන වැඩද කියලා අපි බලන්නේම ඔය සක්කාය දිට්ඨිය කියන පදනමේ ඉඳගෙන. ඉතින් ඕවා පෙනීගෙන යනකොට මේ හිතවිලිත් ඔහෙ දෝරේ ගලනවා. ආනාපානෙත් ඔය දෝරේ ගලනවා. සතියත් ඔය දෝරේ ගලනවා. ඔක දිහා බලනකොට පේනවා මේකට මමෙක් ඕනේ මේ වැඩේට. කොහොමඩක්වත් ඕනේ නැහැ. මේ ආම්දුරු මේ රස්සාවල් කරන ආම්දුරුනේ මේ අද දැන් මෙහෙ ඉන්නවනේ. දැන් මේ ආම්දුරු කන්තෝරවල වැඩ අද හොඳට කරනවා. මේගොල්ලෝ නැහැනේ. හිටියානම් අර ළඟට යයි අරක කෙරුවද කියලායි මේක කෙරුවද කියලායි. ගී කට්ටිය ඇවිල්ලා බලනකොට මං කියනවා උඹලා මෙහෙ ඉන්නකොට ගෙදර වැඩ টොප් එකට යනවා. හිටියොත් ඇඟිලි ගන්න. ඒ නිසා කියනවා නාකිය මැරෙන්නෙත් නැහැ දහකා වෙන්නෙත් නැහැ කියලා කියනවා අපේ පැත්තේ.
ඒ නිසා මේ මමයා ඉන්න තාක්කල් මේකේ නඩුයි, චෝදනාකාරයෝ, විත්තිකාරයෝ තේරෙම ඉන්නවා. ඉතින් කැකිල රජුරෝ කියනවා විත්තිකාරයෝ, වැරදිකාරයෝ, සාක්කිකරුවෝ සියලු දෙනාමත් නිදහස්. ඉවරයි. අපි පවුලක් හිටියා. පස්සේ තමයි මම දන්නේ ඉතින්. hina වෙන්න හොඳ නැහැ ඇත්තටම. සුනාමියට මුළු පවුලම ගිහිල්ලා හම්බන්තොට. ඉතින් කී දෙනෙක් ගියාද කියලා අහනකොට කියනවා මේ කියා ගන්න විදිය නැතුව ග්‍රාම සේවකත් ගිහිල්ලාලු, මරණ ලියන පොතත් ගිහිල්ලාලු. ඉතින් මට පරීක්ෂණත් නැහැ. ගමම ගිහිල්ලා. කිසිම ප්‍රශ්නයක් නැහැ. පාන්සකුලත් නැහැ, දන් දීලිත් නැහැ, ඥාති සංග්‍රහවත් නැහැ, මොකුත් නැහැ. අනේ අන්වර්ගේ හෙන්න ගෑවිලා, හිඳි ගෑවිලා යනවනම් ඔක්කොම ඉවරයි. හිටියොත් තමයි කචල් ඔක්කොම. අපි මේ නැති වේගනේ යනකොට මම මේ ස්ථාපිත කරන්න තමයි පැදුරෙන් භාගයයි උළු කැටේ භාගයයි පාගලා බලනවා. අනේ අම්මේ තක తీරුකම හැටි සමා වෙන්න ඕනේ පොඩි ආම්රුවනේ මල්ලගෙන ගහනවට ඒ. එක්ක නොකිය ඉන්න ඕනේ ආම්දුරනේ මට කිව්වොත් එහෙම මං ඒක මැද ඇද ගහනවා. ඉතින් ඒ නිසා ඒක නැති වේගනේ යනකොට මට මොකුත් තේරෙන්නේ නැතුව යනවායි කියලා මම ඉඳගෙන ආඩපාලි කියන බලන්නකෝ මෙච්චර වැදගත් හිටියේ මට මම නැතුව සේරම වෙනවනේ. අනේ කරුණා කළා මට ආසනයක් පනවන්නකෝ තුතුරෙද්දක් දාලා දෙන්නෝ කියලා මම ඇවිල්ලා ඔපිනියන් දෙනවා. ඉතින් ඌටනේ කඹරන්නේ අපි. ඔය මේ කරන කිසිම වැඩකට මම අවශ්‍ය නැහැ. ඒකයි පරියංගට ගිහිල්ලා අපි කියන්නේ ඔබ පැත්තකට බුදිය ගන්නේ. මොකද වෙන්නේ බලපන් හුස්ම එහෙන් ගැනෙනවා. හෘද වස්තු එහෙන් ගැහෙනවා. නියපොතු එහෙන් වැඩෙනවා. කොණ්ඩේ එහෙන් වැඩෙනවා. දත් වැඩෙනවා. ඇඟේ දාඩිය දානවා. මම යකිනව බලන්නකෝ මම දැන් සත්ත්ව පහකට මාව ගණන් ගන්න නැහැ මේ වැඩ ඔක්කොම වෙනවා. නෑ ඌට ගියත් ඔය හැන්දි ගෑවිලා බල තෝ මොකටේ බලකෝ තෝ නැති වෙලා හොඳට වැඩේ වෙනවනේ කියලා. මානවයට ඒ වැඩේ කරන්න බෑ. මානවයා කියන්නේ මාන කියන පට්ටමින් ආපු එකේ. ඒකට මේ මොකක්වත් වැඩක් වෙන හැටි බලන්න බෑ. දැන් මම කොරෝනා නොතිබුණා නම් මම පිටරට යනවා. අවුරුදු මාස 5ක් විතර මම පිටට යනවා. මෙහි ඉන්න සංඝයා පුදුම කැමැති. අනේ අර කරදරේ නෑ කියලා. දැන් මේ අවුරුද්දේ හිටියා. දැන් ළඟ ඉන්න ආවුරුකෙන් කියන බෑන්ඩ් ඔබ වහන්සේ අත හැම තැනම තුවාල කරන පිටරට ගියා නම් ඕක වෙන්නේ නැහැ නේ කියලා. මේකේ මම හිටියොත් විතර කරදර මෙතන සංඝයාට කාට ඔෆිස් එකටත් හරිම කරදරයි මං හිටියොත්. දැන් හුඟක් වෙලාවට මම නැත්නම් බ්‍රිස්බේන් යනවා. බ්‍රිස්බේන් ගියාම ඒ මිසුන්ට කරදරයි. අමරනාථගේ වැඩේම ඒ දවසේ කරන ස්වාමීන් මොහොරේ දාන්න ස්වාමීන් වහන්සේ මොහොරේ දාන්න ස්වාමීන් මේ දුමක් ගලලා කොරෝනා විල නැහැ. ඉතින් මං කියනවා මට මොහොරේ එපා මේ අමරනාථ තරහ වෙන ඉඳන් මම වරුවක් දාගෙන හිටියා. පේන්න බෑ මට. නෑ ලෙඩ වුණොත් ඔබ වහන්සේ නෙවෙයි ප්‍රශ්න තියෙන්නේ මටනේ. ඉතින් මොකටද ගෙන්න ගන්නෙ මාව? මාව ගෙන්න ගත්තොත් මගේ වැඩේ බයින නිසා මම යන්නේ නැතුව පොඩ්ඩක් ඉන්න අරින්න පාටියක් දාන්න පුළුවන්. අපිට තියෙන ප්‍රධාන ප්‍රශ්න තමයි මෙච්චර ඉක්මනට මම නැති වෙයි කියලා අපි හිතුවේ නෑ. බුදුරජාණන්සේ දේශනා කරන අවුරුදු 7ක් එක දිගට භාවනා කෙරුවොත් සතිවා උපාදිශේෂී අනාගාමිතා අඤ්ඤා එක්ක අඤ්ඤා භාවයෝ අනාගාමී භාවය ලැබෙන අවුරුදු 7යි. ඒකල කියන දවස් 7 මම මේ කරලා පෙන්නන්න. ඔක නැති වෙනකොට කොච්චර බයද කියලා බලන්න. ඒකනේ පොඩි හැමෝට පැදුරු භාගයයි උළු කැටි භාගයයි පාග ආයසරයක් මම යගෙන්න ගන්න හද නැටි. ඉතින් ඒකට උත්තර දෙන්න ආමතුරු කියනවා මගේ හිතේ දෙන්නත් ඇවිල්ලා නැහැ හැබැයි කාටට උපදෙස් දෙන්න නම් පුළුවන් කියලා. ඔන්න ආමතුරුන්ගේ වැඩේ මෙලෝදියක් දන්නේ නැහැ. අනිච්චාවත සංඛාරා කියන්න දන්නවා. බණ කියන්න දන්නවා. පැලෙන්න බණ කියනවා. ඉතින් අර බුරුමේ හිටියලු ආමතුරු කෙනෙක් පුදුම දක්ෂයිලු මේ මල ගෙදරක් වෙච්චාම අඬන එක නතර කරන්නේ. ඊ හරියට ඉල්ලීමුල හැමදාම. ඉතින් ආමතුරු ඈත බලාත කියලා බණ කිය ඉඳදී හදිස්සියේ පණ්ඩියක් අලු කෙලින්ම අම්මා මලයි කියලා. හාමුදුරන්ගේ අම්ම මලයි කියලා. දැන් මේ හාමුදුරුවෝ ඉෂාද බඳගෙන ඇවිල්ලා පන්සලට එන තැන ඉඳලා දිගට මැරෙන්න කෑ ගහනවලු ඇඳට වැටිලා බුදු අම්මෝගේ දායකයෝ ගොඩාක් ඇවිල්ලාලු ආරාධනා කරන්න මේ මරණයක් වෙච්චාම අස්සසන බණක් කියන්නේ. කැපකාරයෙක් ගෝලු එන්න එපා පොඩ්ඩක් කියලා උන් ඈතක තියලා එල කියලා හාමුදුරනේ මොන පිසුද ඉෂාද බඳගෙන ඊරොස්කොළු දැන් ඔබ වහන්සේට තේරෙනවද අර විශාල ගාණක් මිනිස්සු ඉල්ලන ඔබ වහන්සේ කියලා බණක් අස්සව ගන්න මේ අඬන වෙලාව. අම්ම මැචන නාදන්න. යා ඔබ උඹට තේරෙන්නේ නැත්නම් මේ මගේ අම්මනේ කිව්වා. නැකෙලිය. අනුන්ගේ අම්මලා මැරිච්චාම වටාත්ත නවලා දෙන්නේ. මගේ අම්ම මැරිච්චාම ඉෂාද බැඳගෙන අරනවා. ඒ වගේ අපිට ඕන කෙනෙකුගේ කමඨාන් සුද්ධ කරලා දෙන්න පුළුවන්. භාවනා කරන්න ගියාම
ඕන නැති කතාවල් කියන්න දෙන්න එපා. මේ ආමුදෝ මේ පහර දෙනවා මේ ඊ타මත්ම මේ තරගෙන් මේ මඩ ව්‍යාපාර කියනවා. ඒක සම්පූර්ණ මඩ ව්‍යාපාර. මේ හොඳ නෑනේ මේ ආසනේ ඉන්න ආමුදුවන්නේ එහෙම කියන එක. ඉතින් කොහොම හරි අනුන්ට බණ කියන්න අපි හරි දක්ෂයි. ඒ භාවනා කරන්න ගියාම සාමාන්‍යකරණ වෙන එකට බාධා කරන හැටි තමයි ඔය ලියුමෙත් කියවෙන්නේ. ඉතින් අපි මේක විහිළුවට ලක් කරමු. අපි අනිත් දවසෙත් පැහැත් වෙලා යම් විවිධ දේවල් වෙනකොට අපිට නවීකරණ කරන්න හිතෙනවා. ඒ තමයි සංස්කාර කියලා කියන්නේ. ඒ නිසා මම මෙතන ආඩපාලි කියන හැටි දුක් ගැනවිලි කියන හැටි අහන්න. ඉතින් එතකොට අපි මමයට ඔක්සිජන් දෙනවද, ග්ලූකෝස් දෙනවද, කෘත්‍රිම ශෝෂණය දෙනවද කියන එක තමයි මේ ශිෂ්ටාචාරය කියන්නේ. මේ සදාචාරය කියන්නේ. මේ තාක්ෂණය කියන්නේ. උන්නකට හැඳි ගෑවිලා යන්න කියන්නේ. අපි යනවා ඊගා ප්‍රශ්නෙට. 4 වෙනි ප්‍රශ්නය. පරයන්ක භාවනාව. ගරු ස්වාමීන් වහන්සේ අද දින දවල් දාණයට පෙර මා පරයන්ක භාවනාවේ යෙදුනේ ආනාපාන සතියේ ආශ්වාසය සහ ප්‍රශ්වාසය අතර යම් සම්බන්ධතාවයක් ඇතිද යන ගැටලුවට යම් පිළිතුරක් ලබා ගැනීමේ අරමුණිනි. මගේ මූලික කමඨහන නම් ආශ්වාස ප්‍රශ්වාසය හොඳින් නිරීක්ෂණය කර මුල් ආශ්වාසය සහ ඊළඟ ආශ්වාසය අතර සම්බන්ධතාවයක් ඇතිද ආශ්වාසය සහ ඊළඟ ප්‍රශ්වාසය අතර සම්බන්ධතාවයක් ඇතිද කියා සොයා දැන ගැනීමයි. භාවනාවේදී මා දුටු අත්දැකීම් පහතින් විස්තර කරමි. යම් වැරැද්දක් ඇතොත් නිවැරදි කර දෙනමින් ඊතා යටහත ඉල්ලා සිටිමි. මුලින්ම කයේ සිත පිහිටුවා මනස සංසුන් වූ විට දිගු හුස්මක්ගෙන ඕලාරිකව ආශ්වාසය නිරීක්ෂණය කළෙමි. ආශ්වාසය වැඩි බලයකින් පටන්ගෙන ක්‍රමයෙන් එම බලය බෙලහීන වී ගිය බව නිරීක්ෂණය කළෙමි. මුල් ආශ්වාසය තප්පර 20ක් පමණ පැවති බව අනුමාන කරමි. ආශ්වාසයෙන් පසු ප්‍රශ්වාසය ඇතිවීමට පෙර තප්පරයක් පමණ යම් ප්‍රමාදයක් තිබූ බව අදහසයි. එනම් ආශ්වාසය අවසන් වූ ක්ෂණයකින්ම ප්‍රශ්වාසය ඇති නොවුනි. ආශ්වාසයේ ශක්තිය ගන්ටාරයක හඬමින් ක්‍රමයෙන් බෙලහීන විය. ඊළඟ ප්‍රශ්වාසය ආශ්වාසය තරම් ශක්තිමත් නොවිය. කාල පරායාසයේද ආශ්වාසය තරම් දීර්ඝ නොවිය. ප්‍රශ්වාසය තප්පර 10ක් 12ක් පමණ පැවති බව හැඟුනි. ප්‍රශ්වාසයේ ශක්තියද ගන්ටාරයක හඬමින් කෙමින් බෙලහීන වන බවක් දැනුනි. නමුත් ප්‍රශ්වාසයේ ආරම්භක ශක්තිය ඊට කලින් පැවති ආශ්වාසයේ ආරම්භක ශක්තියට අඩුවෙන් තිබුණි. ප්‍රශ්වාසයේ අවසානයේ ඊළඟ ආශ්වාසයේද තප්පරයක් පමණ ප්‍රමාදයකින් පසු ඇති වූ බව හැඟුනි. ඊළඟ ආශ්වාසයේ ශක්තිය පළමු ආශ්වාසයේ ශක්තියට වඩා අඩු බව හැඟුනි. කාල පරායාසයේද පළමු ආශ්වාසයට වඩා තරමක් අඩු බව හැඟුනි. පැය පුරාවට මනස සංසුන්ව ඇති තාක්කල් මෙම රිද්මය නිරීක්ෂණයෙන් යම් රටාවක් ඇති බව හැඟුනි. ආශ්වාස ප්‍රශ්වාසය මුල මැද අග ලෙස කොටස් කර නිරීක්ෂණය කිරීම හෙට දිනයට අදහස් කරමි. නමුත් තවමත් අපැහැදිලි දෙයක් ඇත. මුල් ආශ්වාසය සහ ඊළඟ ආශ්වාසය අතර කිසියම් සම්බන්ධතාවයක් ඇතිද? ආශ්වාසයේ අග සහ ඊළඟ ප්‍රශ්වාසයේ මුල අතර කිසියම් අපැහැදිලි සම්බන්ධතාවයක් ඇති බව හැඟේ. ආශ්වාසය කෙමෙන් මෙසේ බෙලහීන වී ගොස් ඇතිවන අන්තිම අවස්ථාව කුමක්ද? පළමු ආශ්වාසය හා ඊළඟ ආශ්වාසය අතර කිසිම සම්බන්ධතාවයක් නැති අලුත් හුස්මක්ද? වාර්තාවේ අවසානය. ඔය මේකේ බුද්ධ ධර්ම හටගත් දවසිලාම තියෙන ප්‍රශ්නයක්. අපි බුදියා ගන්න මිනිහාද හෙට උදේ අවදි වෙන්නේ. මෙහෙම මැරලා යන්නේ කාමද නැත්නම් ඒකීමද ඊගාවාත්මය ඇති වෙන්නේ. ඒකට මේ පරියන්කේ ඉනකොට කොන්ද රිදෙනවා. නැගිට්ටට පස්සේ ඒ මිනිස්යාමද මොකද වෙන්නේ? මේ කොන්දේ තිබුණ එකට මොකද වෙන්නේ? හතියට මොකද වෙන්නේ? ඉතින් මේ කොන්දේ අමාරු නිසා නැගිට්ටට පස්සේ කොන්දේ අමාරු නැති බව දැක ගන්න අපිට සතිය පවත්වන්න බැරිද? අන්නේ විදිහේ මේ ඉරියාපත සංදි ස්ථානවල සතිය පැවැත්වීම තමයි සම්පජඤ්ඤය කියලා කියන්නේ. ඉතින් සතිය වඩපු කෙනාට එන ඊගාව අභ්‍යාසය තමයි සම්පජඤ්ඤය. ආස්වාසේ බලහන් හිටිය හරි දැන් ප්‍රස්වාසයට යනකොට මේ දෙක අතර මැද ඉරියාපත සංදිය
රිලේ රේස් එක දුවන කියලා බැටන් එක දෙනවා දැකලා තියෙනවද? අර 4 දෙනා දුවන රේස් එකක් තියෙන්නේ. ඉතින් ඔතෙන්දි බැටන් එක වැටෙනවද? නැත්තම් කවුද දිනන්නේ? අන්තිම ලැප් එක කරන එක නේද දිනන්නේ? 4 දෙනාම දිනුන. රතවිනීත සූත්‍රයේ සර්වඥාන්සේ පෙන්ලා දීලා තියෙනවා. ඊට පස්සේ ඒකට රතුන් වහන්සේ නෙමෙයි පෙන්ලා දෙලා තියෙන්නේ පුන්නමන්තානි පුත්තු ස්වාමීන් වහන්සේ සාරිපුත්තු ස්වාමීන් වහන්සේ. ඉතින් ඒ ස්වාමීන් වහන්සේ කියන මේ 7 දෙනෙක් එකිනෙකා බැටන් එක ගෙනිලා දිනුවාට පස්සේ කොයි එකාද දිනන්නේ කියන්න බෑ. ඉතින් අපි මේක මේ රේඛීය ක්‍රමයට අවබෝධ කරගන්න හදන කුණු හර්බෙට තමයි අධ්‍යාපනය කියන්නේ. මේ තාම සංකීර්ණ මේට්‍රික්ස් එක වෙනදී අධ්‍යාපනයේදී වමේ සිට දකුණට ලියන්න පුරුදු වෙනවා. රේඛීය ක්‍රමයට යන්න හදන ඔළුව ක්‍රේල් වෙනවා. එහෙම කරන එකට තෑගි දෙනවා. ඒක තියෙනකොට සාහිතික දෙනවා. ඒක ලියලා උපාධ්‍යක්ෂක සහකාර අධ්‍යක්ෂක මොකොත් දෙනවා. අයියෝ මට ගහන්නේ. ඉතින් සදා සොත්ති. ඉවරයි. උගේ අයත් පහක ගන්න දෙයක් නැහැ. අපිට මොකක්වත් නැහැ. අපි ජොලියේ ඉඳගෙන අපිටත් ගහනවා කමක් නැහැ. හැම දෙෙම දිහා ඔය රේඛීය ක්‍රමයට බලන්න ගියාම ඉවර වෙන ආස්වාද ප්‍රසආසුමද මේ එන්නේ කියන එක මූලික ගත්ත මිච්ඡා දිට්ඨියක සංකල්පයක්. අනිච්ඡං කියන එකවත් දන්නේ නැති. ඒටි බුදුරජාණන්සේ ප්‍රශ්න ගන්න ඒ අව්‍යාගත ප්‍රශ්න විදිහට සලකනවා. ඉතින් මේක ඇහුවට පස්සේ මිලින්ද මහරහතන් වහන්සේගෙන් නච අඤ්ඤෝ නචසෝ නච අඤ්ඤෝ යත් නෙවෙයි ඒ නොවන්නේත් නොගේ. ඒක එච්චර සාර්ථක උත්තර නෙවෙයි කට්ටච්චෝලි උත්තරයක්. අර අහපු ප්‍රශ්න දීපු උත්තරයක්. ඉතින් මේකේ පැවැත්ම විදුලි ධාරාවක් එනකොට මේ විදුලියේ තප්පරයකට 50 සැරයක් එහාට මෙහාට වෙන නලියන විදුලි ධාරාවකින් තමයි මේ ටංස්ටන් වයර් එක රත් වෙලා තියෙන්නේ. ඉතින් නිතර නිතර එන ආලෝකයෙන් රත් වෙවි දිනුනට අපිට මේ දීර්ඝ ආලෝකයක් පවතිනවා. දැන් මේ ෆෑන් එක හයියෙන් කරකිනකොට වලයක් පේනවා. නමුත් මේ වලයේ අස්සෙන් පරාල පේනවා. නතර කරුවට පස්සේ තල තුනයි තියෙන්නේ. නැත් කරකිනකොට දෘෂ්ටි මායාව වෙනවා. ඉතින් අපිට ඒ කරකවනකොට වේගෙන් තියෙන ආකාරයයි නතර කොට තියෙන ආකාරයයි දෙකේ අපි දැකලා නැහැ ගොඩක් වෙලාට නතර කරලා තියෙන ආකාරය. මොකද අපි වේගෙන් දුවන කට්ටියක් නෙමෙයි. ඉතින් කියනවා ජෙනරේටරයක් වැඩ කරන 230 කරන්ට් එක එනවා. කොහොමද එන්නේ කියලා බලන්න හොඳම වැඩේ ජෙනරේටරේ නතර කරලා ඔගේ කෑම් කොහොමද වැඩ කරන්නේ දැතිරෝධ වැඩ කරන්නේ කොහොමද කියලා බලලා වැඩ කර යනවා. ඉතින් අපි භාවනාදි කරන්නේ අර වේගය පොඩ්ඩක් අඩු කරලා බලනවා මැෂින් එක වැඩ කරන හැටි. 100ක් අඩු කරුවොත් මොකද වෙන්නේ කියලා අහලා තියුණා වගේ මැරෙනවා. සතා මලේ ලෙඩා මලේ උසු ගිහිල්ලා මැරලෙයි කියලා ඒකයි කට්ටිය දඟලලා දුවන්නේ ඔය. අඩු වෙන්නමත් බෑ. ඒත් බයයි. නමුත් බුදුහාමරෝ පෙන්නනවා අපේ කැමැත්තට විරුද්ධව ධර්මයේ වැඩ කරන හැටි හුස්ම ගන්නකොට එන්න ගෙවෙනවා. ගෙවෙන්න කලබල වෙනවා වැඩි. ඒ කියන්නේ ඒ තරම් ශ්‍රද්ධාව නැහැ. ඒ තරම් විශ්වාසය නැහැ. ඒ තරම්ම සැකයි අපිට. හැබැයි බණ කියන්න ගියාම නම් සැක නැති වෙන්න දෙනවා. ඕන කෙනෙක්ගේ සැක නැති වෙන්න දෙනවා. හැබැයි බොක්කේ සැකේ. ඉතින් ඒක නිසා ඒක දකින්න භාවනා කරන්න ඕනේ. ඒ නිසා මේ මමද නැද්ද කියලා බලන්න හදිස්සි වෙන්න එපා. ඔය ප්‍රයත්න නිසා කොච්චර තොරතුරු ලැබිලා තියෙනවද කියලා බලන්න ආස්වාසි ඉවර වෙන හැටි දකින්නවා. අතරමැද නොදන්න කොටසක් තියෙනවා. ප්‍රසවාසයේ හටගන්ම දකින්නවා. ඉතින් ඔය පරිශ්‍රණය කරගෙන යනකොට අපිට අවශ්‍ය තොරතුරු ලැබිලා නිවන් දැකලා ඉවරයි. නිවන තියෙන්නේ වැටෙන කොටස නෙවෙයි. එච්චරයි මට කියන්න තියෙන්නේ. වැටෙන කොටස හරහා නොවැටෙන කොටස අපි ගෙනියනවා. අර ඇස් දෙක වහගෙන සෙල්ලමක් තියෙන ඇස් දෙක වහගෙන අතර වැලි ටිකක් දාලා ඒකේ දේවල් දාලා මැද ආච්චික සුරුට්ටුව ගහලා අරගෙන යන්නේ මේ කොයි යන්නේ රයිගම් පාරේ කවුරු දකින්නද නැන්ද දකින්නයි කවදද එන්නේ ඉරිදයි එන්නේ කියලා කරලා තියෙනවා. ඇස් දෙක වහගෙන ඉස්සරහ එක්කනගේ අතේ වැලි ටිකක් දානවා. දාලා එක જાතියක දානවා වදවල් කෑලි අර මේ දාලා මැදින් කෝටුකුත් ගහනවා ආච්චික සුරුට්ටුව කියලා ඒක අරගෙන ගිහිල්ලා අන්ධකාරය ගෙනියලා ඇස් දෙක වහලා අතාරින්න කියනවා අරක. ඒකල ඇස් දෙක වහගෙන අවිල කියනවා කොහෙද දැම්මේ කියලා හොයන්න කියනවා ගිහිල්ලා. තියාට අර වැලි ටිකයි අර ලකුණු ටිකෙන් ආපු පාර දිගේ කියලා හොයාගත්තොත් දිනු. ඉතින් කරකවල ගෙනලා වැලි ටික දාලා ආපහු ගෙනත් තියෙන හිටපු තැන. පුත්‍රජානනාංශෙත් අපි ගෙනියන්නේ කොහොම යනවද මොකද්ද කියලා දන්නේ නැහැ. මේ ළඟදී සුනිල් වැලිකලද මන් දන්නේ කියලා පාද කෙනෙක් හරිම නැචෝ කෙනෙක් සතිපාසල ගැන ගීතයක් ලිව්වා. හම්බෙලා තියෙනවද? ඒ පාද ආවා ගියේ පාර කෙලිම කන්නේ මොකුත් නැහැ අමරදේවෝ තමයි. කොහේ යනවද කියලා අපි දන්නෙත් නැහැ. කොහේ ගෙනියනවද කියලා දන්නෙත් නැහැ. හැබැයි ගමනක් තියෙනවා. ඕන කෙනෙකුට කරන්න පුළුවන් කිසිම වියදමක් යන්නේ නැහැ. ආගමක් නැහැ.
මෙන්න මේකටයි සතිය කියන්නේ කියලා අපි දන්නවනම් අපායි. දන්නේ නැතුව යනවා නම් සද්දාවේ අපිට යන්න පුළුවන් ගමනක්. ඉතින් අපිට වෙලා තියෙන මේ දන්නකමත් අරගෙන නිවනට යන්න හදනවා. හේගේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියනවා මේ ඔටුවෙක් ඉදිකටු හිලකින් රින්ගන්න හදනවා වගේ කියලා මොන පිස්සුද? ඔය දන්න දේ ඔක්කොම අතහැරියොත් වලකට වැටෙනවා වගේ තමයි නිවනට වැටෙන්න ඉඩ තියෙනවා. ඉතින් එහෙම වෙන්න කැමති වෙයිද නැත්නම් ආපහු පිරිවෙන්ට යන්න ඕන කියනවත් දන්නේ නැහැනේ පොඩි ආමතුරු. මෙහෙදිම වැඩ ඉවර කරගන්නවද නැත්නම් පිරිවෙන්න ගිහිල්ලා අම්මා මැරිච්ච එක පිළිබඳ හොඳ බණක් කියන්න ඕනේ කියලා. එතකොට නැතිනම් ගෙන ආපු තකතිරුකම තමයි කියන්නේ. ආයේ මොකක්වත් නැහැ. ඉතින් අපි මෙහෙන් වෙනස් වෙන්න බලමු. ඔය අතරමැද හොයනකොට වෙන්න ඕන දේ වෙනවා කියලා කියන්න පුළුවන්. අපි යනවා ඊගා ප්‍රශ්නේ. පස්වෙනි ප්‍රශ්නය. තෙරුවන් සරණයි. ගෞරවනීය ස්වාමින් වහන්සේ. සක්මන. වම දකුණ ලෙස සක්මන ආරම්භා පියවර කීපයකින් හිත පිට යන බවත් වේදනා අවට ශබ්ද දැනීමත් ඒ අතරින් පාද ස්පර්ශය දැනීමෙන් සිත ආපසු එන බවත් නිරීක්ෂණය කරමි. විටක විසි වෙමින් ඔහේ විනාඩි 40ක් සක්මන් කළෙමි. පරයන්කය. පරයන්කයේදී හුස්ම රැල්ල නොදැනේ. ලාවට දැනෙන ගැස්මක් ඉන්නා බව දන්වයි. උදේ පරයන්ක දෙකේදීම නිකට පපුවට වදින තරමට හිස කඩා වැටි ඇති බව හා කොන්දෙන් උඩුකය ඉදිරියට නැමී තිබෙනු නිරීක්ෂණය කළෙමි. මෙලෙස පැයකට 3-4 වතාවක් අවදි වූයේ නොදන්නා තැනක සිටයි. අවදි වන විට එය දැනගන්නත් නැවත තප්පර කීපයකින් ඒ අවස්ථාවට පත්වේ. ඒ වෙලාවේ කයේ වේදනාවක් නොදැනුණද පර්යංකෙන් නැගිට පසු බෙල්ල උරපත්තු පිට ප්‍රදේශයේ අධික වේදනාවක් අත්දුටිමි. ඒ නිසා ඊළඟ පර්යංකයේදී හිස කඩා නොවැටීමටත් නොදන්නා තැනකට නොයාමටත් සිතාගෙන ලෑස්ති වී හිඳගතිමි. කාර්යය සාර්ථක වුවත් හිතපුවක් හිත ගලේ ගැසුවාමෙන් නන්නත්තරය. හොඳ සතියින් පර්යංකය පැය ගත කළෙමි. ප්‍රශ්නය. මෙසේ ලෑස්ති වී යාමේදී පර්යංකයේ හිඳගන්නේ චේතනාත්මකවයි. එන දේ දෙස බලා සිටියත් යටින් චේතනාව පවතින බව දැනේ. මෙසේ වීම සංස්කාර නොවන්නේද? මා කළ දේ වැරදි ඇතොත් නිවැරදි කර දෙන මෙන් ඔබ වහන්සේගෙන් ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී සුව ලැබේවා. තෙරුවන් සරණයි. වාර්තාවේ අවසානය. ඔය චේතනාට කියන්නේ අදිෂ්ඨාන ශක්තිය කියලා. පරියන්කේ මුලදී එහෙම අදිෂ්ඨාන ශක්තිය ගන්න පුළුවන්. සමහර වෙලාවලදී අපිට ඒවා පාවිච්චි කරනවා නම් අවසාන්තිකත් අතහැරෙනවා සංස්කාර වශයෙන්. නමුත් අපි ඊට කලින් අවස්ථාවේ ගියොත් නින්දට වැටෙනවා අවදි වෙනවා. නින්දට විනාඩියට සැරේ දෙකේ වෙනවා. අවදි වෙන්නේ අරමුණටද අවදි වෙන්නේ කායටද කියලා බැලුවොත් අර ඉස්සලා එක්කන අර අතරමැද බැලුවා වගේ අන්න එතන තියෙනවා අපිට දැනගන්න කාරණාවක්. ඒ නිසා නොදන්න තැන යන්න එපයි කියන්නේ යන්න එපා. මොකද නොදන්න තැන හරහා තමයි නිවනට පාර තියෙන්නේ. නමුත් ඒකට බයක් තියෙනවා. ඒක නොවිය යුත්තම් මොකද බෙල්ල කඩා වැටෙන නිසා. ඒ නිසා බෙල්ල කඩා වැටිච්චයි. දැන් වෙලක් තියෙනවනේ. නැගිටිනකොට Taman නැගිටින්නේ අරමුණටද කායටද කියන එක පොඩ්ඩක් බලන්න අදිෂ්ඨාන කරලා ගියාට කමක් නැහැ. අදිෂ්ඨාන නොකර ගියත් අපිට මේ පරිශ්‍රණය කරන්න පුළුවන් නිසා ලදලද අවස්ථාවේ හැටියට මේ ප්‍රස්තාවල් මේ විකල්ප 3-4ම තමන්ගේ අත්දැකීමට එකතු කරගන්න කියලා අපි යනවා ඊගා ප්‍රශ්නේ. 6 වෙනි ප්‍රශ්නය මෙය ධර්මදේශනාවට සම්බන්ධවයි. ගරු ස්වාමින් වහන්සේ විඥානායතනෙන් කෙරෙන්නේ සියල්ල අන්ත දෙකට බෙදා වෙන්කර පෙන්වීම නම් එයින් නිදහස් වීමට අප දැඩි කැපවීමකින් පුහුණු විය යුතුයි නේද? එනම් දකින, අහන, කරන, සිතන සියල්ල ඒ ආකාරයෙන්ම තිබීමට මම සංඥාව අයින් කළ යුතුයි නේද? ඔබ වහන්සේගේ පැහැදිලි කිරීම බලාපොරොත්තු වෙමි. ඔබ වහන්සේට නිරෝගී සුව. වාර්තාවේ අවසානය. ඕකට කියන්නේ විඥානං ඡායතනේ. විඥානය අනන්තයි. ආකාශයටත් වැඩි ඇසියුම් තියෙනවා. හැමදේම මට කරදර වෙන්නේ මගේ විඥාණයට ආපු ටික විතරයි. විඥාණයට නාපු ලක්ෂ කෝටි ගණන් සංසිද්ධි තියෙනවා. එකක්වත් අපිට අදාළ නැහැ. ආපු ගමන් විඥානේ මේක මම නොවේ කියලා දෙදා ගන්න. ඒක තමයි දේශපාලන අරගල, එහෙම නැත්නම් දේශ සීමා අරගල, ಜಾති ભેද, නිකාය ભેද ඔක්කොම තියෙන්නේ එතන. ඒ නිසා විඥාණයට බෙදාගත්තත්
අපි පිට තිබුණත් ඇතුළත තිබුණත් අජ්ජත්තං වා කායේ කායනුපස්සේ විහෙරති බහිද්ධා වා කායේ කායනුපස්සේ විහෙරති අජ්ජත්ත බහිද්ධා වා කායේ කායනුපස්සේ විහෙරති කියලා ওই දෙකම අවබෝධ කරන්න යෑමෙන් පේනවා මේ සාධාරණ දේ තුලින් අසාධාරණ වැටකටළු බැඳීම තමයි විඥානය කරන්නේ. ඒකට තමයි උදේ ඉඳලා හැන්ද යනකම් අපි කන්න දෙන්නේ නාවන්නේ ඔක්කොම කරන්නේ මම කියාගන්නේ ඔන්න ඔය කුණු හර්පෙට තමයි. ඌ කරන හරියක් කරන්නේ මේ බෙදනවා. ඉතින් ඒක දිහා බලන්න විඥානයේ දිහා එහෙම බලන්න මාෆියා සංවිධානයක ලොක්ෙක් අල්ලනවට වැඩිය ලොකු සටන් උපක්‍රම ඕනේ. ඒව සාමාන්‍ය පොලිසිය නෙවෙයි කරන්නේ පොලිසියේ ඉන්ටෙලිජන්ස් සර්විස් එකේ CID එකේ අල්ලන්න බෑ. ඒ නායකයා මොකාද කියලා අල්ලන්න බැරි වෙන තමයි ඉන්නේ. මොකද හේතුව තමයි පොලිසියේ ලොක්කම තමයි ඕකෙත් නායකයා. හොරකල්ලියේ නායකයා තමයි අධිකරණ ඇමති. ඉතින් ඌ තමයි නඩු අහන්නේ. ඌ තමයි පොලිසිය මෙහෙවන්නේ. ඒකල කියනවා අල්ලන්න බෑ කියන. ඌ අල්ලගත්තට පස්සේ මේක පොලිසියේ ලොක්කයි කියලා කිව්වොත් ලේබඩ ගිහිල්ලා මැරෙනවා. ගහන්න ඕනේ නැහැ ඊට පස්සේ. මේ විඥානයේ සෙල්ලම් කැලි ටික දන්නවනම් අපිට හිතා ගන්න පුළුවන් මේ සෙනගේ ඉස්සරහ අපි මොන නාටකමන්ද නටන්නේ කියලා. ඒ නිසා ඒ ටික ඔයිට වැඩි අපිට ඉතින් කියලා දෙන්න කරලා දෙන්න තේරෙන්නේ නැහැ. ඒක මේකෙන් වෙයි භාවනාව හරහා ওই ටිකක් දැනගෙන ඉදිරියට යමු කියලා අපි යනවා ඊගා ප්‍රශ්නෙට. 7 වෙනි ප්‍රශ්නය මේ ප්‍රශ්නයත් දේශනාව සම්බන්ධවයි. ගරු ස්වාමීන් වහන්ස ඊයේ ධර්ම දේශනාවේදී ඔබ වහන්සේ පැවසුවා සංයෝජන ධර්මවල හෙවණැල්ලට අපි බයයි කියා. එය තමා ප්‍රශ්න ඇති කරන්නේ කියා. මෙය තවදුරටත් පැහැදිලි කර දෙනෙමින් ඉල්ලා සිටිමි. එසේම සංයෝජන ධර්මවල එන විචිකිච්ඡාව හා සීලබ්බත පරාමාස යන කුමක්ද කියා පැහැදිලි කර දෙන්න. ඔබ වහන්සේට නිරෝගී සුව පතමි. වාර්තාවේ අවසානය. සීලබ්බත පරාමාස ගැන බොහොම පොඩ්ඩක් තමයි ඊයේ කතා කරන්න ඕනේ. ඒ නිසා ආදි ධර්ම දේශනාවේදී විස්තර කරන්න වෙනවා. ඉතින් ගමනේ යනකොට මේ මට හරි ලෝභයි මේ හාමුදුරු ඉස්සරවව කියන්නේ ගියාම හාමුදුරු හිත නරක කරගනි කියලා. අනුන්ට සීල ගැන කතා කරන්න ගිහිල්ලා බණ කියන මේ හාමුදුරුරු තමන්ගේ සීල ගැන කතා කරන්න ගියොත් කටේ තියෙන නරිවන්දන් රෙද්ද පල්ලෙන් බයිනවෝ කියන්න වෙනවා. ඉතින් ඉල්ලන නිසා කියන්න. ඒකටත් අද දවසේ බණ අහමු. ඉතින් ඒක නිසා බුදුහාමුදුරුවෝ කියන්නේ සීලේ රැකපන් ඉතුරු ටික සේරම හම්බ වෙයි කියලා. අපි කියන සීලේ වැඩක් නැහැ. ඒක ඕනේ PhD එකක් ගත්තාම බුද්ධ ආගම පිළිබඳව අපිට දෙන්න බැරිද බණක්. ටෝක් එකක් දෙන්න බැරිද? අපිට දේශනයක් දෙන්න බැරිද කියලා. hina වෙන්න එන්න එපා. තරහ වෙන්නත් එන්න එපා මයිත් එක. ඉතින් ඔය ගිහියන්නේ කිසි ප්‍රශ්නයක් නැතුව ප්‍රශ්න අහන්න පුළුවන් මේ සංඝයා අපි ගිරේට හිර වෙලා වගේ ඉන්නේ. ඉතින් ඒ නිසා කියලාත් බෑ ලෝකියත් බෑ. අන්ත ප්‍රශ්න ඇහුවේ නැතත් මම ඇත්තට මේ තාහිටිය අද ඒ ගැන පොඩ්ඩක් කතා කරන්නම් කියලා. ඉතින් අපි අර ඒ අඩුපාඩුකම දන්න එක හොඳයි නොදන්නකමට වැඩිය. අපිට හැදෙන්න වෙන්නේ අපිට පිළිකාවක් තියෙනවා කියලා දැනගත්තොත් ඒ නිසා පිළිකාව හොඳයි. නොදන්න පිළිකාවට වැඩිය හොඳයි දන්න පිළිකාව. ඒ නිසා අපි ඒවට මූණ දෙන්නේ වට බණ කියන ප්‍රශ්න අහන ඔක්කොමලා ශාසනය පැවැත්මට කරන අනුග්‍රහය ගැන කල්පනා කරලා අද දවසෙත් ධර්ම දේශනාවට සම්බන්ධ වෙන්න කියලා මේ ප්‍රශ්නේ සම්බන්ධයෙන් කියන්න පුළුවන්. අවසාන ප්‍රශ්නය ගෞරවනීය ස්වාමින් වහන්ස අද දින සක්මන් භාවනාව පිළිබඳ වාර්තාව සහ පර්යංකය පිළිබඳ වාර්තාව මෙසේ ඉදිරිපත් කරමි. සක්මන පළමුව පාදවලට සිරුරේ බර දැනෙන බව දකිමි. යටිපතුලේ සියුම් බව, දැඩි බව අඩිය තබන විට පෙනේ. පොළවේ සීතල බව, සුළඟේ සිසිල හෝ උණුසුම බව දකිමි. සතුන්ගේ ශබ්දය ඇසේ. පර්යංකය පළමුව පුටුවක පහසුවෙන් වාඩි වුනිමි. ඉන්පසුව පිම්බීම හැකිලිම දෙස බලා සිටියෙමි. උදරය ඉදිරියට පිම්බෙන බවත් පිටුපසට ඇකිලෙන බවත් දුටුවෙමි. පරිසරයේ ශබ්ද ඇසෙන බව තේරුණි. ටික වේලාවකින් සිතවිලි දෙස බලා සිටින බවත් ඊටත් පසුව කිසිම සිතවිල්ලක් සිතට ආවේ නැති බවත් දුටුවෙමි. දිගටම සිතවිලි එනවාදයි බලා සිටියෙමි. කිසිම සිතවිල්ලක් ආවේ නැත. එවිට කිසිම ශබ්දයක් ඇසුනේ නැති බව පසුව වැටහුණි. ටික වේලාවකින් ශරීරයේ ඉදිරියට නැමුණ බව තේරුණි. එවිට වහාම ඇස්සර බැලුවෙමි. ඇත්තටම ශරීරයේ ඉදිරියට නැමී නොතිබින. පළමුව සිටියේ ඉරියව්ව කිසිසේත් වෙනස් වී තිබුණේ නැත. ඉන්පසුව නැවතත් පිම්බීම හැකිලිම දෙස බලා සිටියෙමි.
භාවනාව දියුණු කිරීමට ඔබ වහන්සේගෙන් උපදෙස් ලැබේවා. වාර්තාවේ අවසානය. ඔය විදිහට ඇත්තටම අපි හිත කියනවා කොන්ද නැමිලා කියලා ඇද්දක බැලුවොත් නැහැ. ඒ වගේම අපේ හිත කියනවා සිල්පද කැඩිලයි කියලා හොඳට සතියෙන් බලන්න කැඩිලා නැහැ. ඉතින් ඒකට මට පශ්චාත්තාප වෙනවස කොන පශ්චාත්තාප. ඒකට කියනවා බුදුජානසී පාවිච්චි කරන්නේ දෝමනස්සේ කියලා. හිතින් හදාගත්ත දුක්. උදේ ඉඳලා හැන්ද වෙනකන් ඔච්චරයි අපිට තියෙන්නේ. සතියෙන් ඉන්නවනම් අපිට තියෙනවා හිත මොන જાති කිව්වත් යථාර්ථය වෙනස්. ඇත්තටම නට නැමිලා තියෙනවා. එහෙම වෙන්න බැරි නෑ. ඒතකොට සාධාරණයි පශ්චාත්තාප වෙන එක. ධර්මයේ හැටියට ඒත් ඕනේ නෑ. මොකද ඒත් හිතලා කරපු එකක් නෙවෙයිනේ. ඉතින් ඒ නිසා මේ ටික අපි දන්නේ මැරෙන්නේ ඉස්සෙල්ලා කොච්චරක් භාවනා කරුවොත්ද කියලා බලන්න. අපි භාවනා කරුවොත් කණ්ණාඩියක් ඉස්සලා ඉදිරියට ඔන්න පේනවා. ඒ නිසා සත්‍යයට කියනවා කණ්ණාඩියක් කියලා ආදාසයක් කියලා. ඒ නිසා මේව දකින්න හම්බ වෙච්ච එකම භාවනාවේ ආනිසංශයක් නැත්නම් භාවනා කිරීමේ ආනිසංශයක් කියලා අපි සංසාර මෙතෙක් කල නොකරපු එක තමයි මෙතෙක් ඒ අවබෝධ නොලැබෙන්න හේතුව. තවදුරටත් මේ වගේ දේවල් දකින්න. එතකොට මේ හිත කියන දෙයයි ප්‍රകൃතියයි අතර ලොකු වෙනසක් තියෙනවා. මගේ විතරක් නෙවෙයි අනුන්ගෙත් වෙනසක් තියෙනවා. මට සමාව දෙනවා වගේ අනුන්ට සමාව දීගෙන ඇලියේ කුණු නෑඹිලියෙන් වහගෙන ඉතින් ඉදිරියට යන එක තමයි කරන්න තියෙන්නේ. එයින් අපේ ප්‍රශ්න සාකච්ඡාව වාරේ સમાપ્ત කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. හොඳයි. එහෙනම් අපි විනාඩි 20ක් විතර වැඩිපුර කාලය අරගෙන තිනවා. අපිට තියෙනවා පැයකුත් විනාඩි 40ක විතර කාලයක් 4 වෙනකම්. 2:20 වෙලාව. ඉතින් අදත් සති ක්‍රීඩා සඳහා කාලය ගන්නවද කියලා දන්නේ නැහැ. කෙසේ නමුත් අපි 3:00 වෙනකම් මෙතන ඉඳලා තියෙන කාලේ අපි විනාඩි 30කින් බෙල් එක ගහමු. මම කියන්නේ මෙහි නතරලා ඉන්න සංඛ්‍යාව වෙන්නේ 3:40ට 2:50ට. ඒතර 3:00 වෙනකම් අපි වාඩි වෙනවා. 3:00 ඉඳලා 4 වෙනකම් මේ සන්තදීප ස්වාමීන් වහන්සේ අපවත් වෙලා නැත්තම් වැඩි. දරුවන් සරණයි.